ඉතින් අද බලන්නට යනවා දෙවියන් වහන්සේගේ හාස්කම් ගැන අපි කතා කරන්නට යනවා. இந்த நாள்ல ஆண்டவருடைய அற்புதங்களை குறித்து நாங்கள் பார்க்க போகிறோம். කී දෙනෙක්ගේ ජීවිතේ දෙවියන් වහන්සේ හාස්කමක් කරලා තියෙනවා? எத்தனை பேருடைய வாழ்க்கையில ஆண்டவர் அற்புதங்கள் පුදුම செய்திருக்கிறார்? දෙයක් කරලා තියෙනවද? புதுமையான காரியங்கள் මිනිස්සුෙකුට බැරි වෙච්ච දෙයක් දෙවියන් වහන්සේ කරලා තියෙනවා නම් අත උස්සලා පෙන්නන්න. மனிதனால் கூடாத காரியத்தை உங்கள் வாழ்க்கையில் செய்திருந்த கரங்களை உயர்த்தி ආමෙන්. දේව යේසුස් වහන්සේ මේ පොළවට පැමිණුණු දවසේ පටන් අපි දකිනවා උන්වහන්සේගේ සේවයත් එක්කම පුදුම හාස්කම් ලකුණු සිදු වෙනවා. இயேசு கிறிஸ்து இந்த பூமிக்கு வந்த நாள்ல அவருடைய ஊழியத்தோடு கூட வல்லமையான அற்புதங்களை அவர் ඒ செய்தார். වගේම උන්වහන්සේ ගෝලයන්වත් තේරුලා அவர் சீசர்களை அனுப்பினார். ගෝලයන්ව තෝරලා කියනවා මම නුඹලව යවන්න යනවා දේශනා කරන්නත් යක්ෂයන් දුරු කරන්නත් රෝගීන් සුව කරන්නත් කියලා. ஊழியர் அவர்கள் சீசர்களை தெரிந்து கொண்டு சொன்னார் நான் உன்னை அனுப்ப போகிறேன் வியாதிகளை குணமாக்க பிசாசுகளை துரத்த உன்னை அனுப்ப போகிறேன். ඉතින් එදා හාස්කම් කරපු තැනන් වහන්සේ අදත් හාස්කම් කරන දෙවියන් වහන්සේ. அன்றைக்கு அற்புதங்கள் செய்கிற தேவன் இன்றைக்கும் அற்புதங்களை செய்கிறார். උන්වහන්සේට අදත් කරන්න බැරි දෙයක් නැහැ. இன்றைக்கும் அவரால் கூடாத காரியங்கள் ஒன்றும் இல்லை. උන්වහන්සේට හිතුනොත් උන්වහන්සේ කැමති නම් ඕනම දෙයක් උන්වහන්සේට කරන්න அவர் நினைத்தால் அவருக்கு வேண்டுமே ஆனால் வேண்டிய காரியத்தை හැබැයි අද මම කාරණයක් කතා කරන්නට යනවා. ஆனா ஒரு காரியத்தை உங்களோட பேச விரும்புகிறேன். හාස්කමට පරමාර්ථයක් තිබෙනවා. ஒரு அற்புதத்துக்கு ஒரு நோக்கம் உண்டு. දෙවියන් වහන්සේ හාස්කමක් කරන්න පරමාර්ථ කිහිපයක් තියෙනවා. ஆண்டவர் அற்புதங்களை செய்ய ஒரு நோக்கம் අද මම ඒ පරමාර්ථ හතරක් ඔබ ඉදිරියේ තබන්නට කැමතියි. நான்கு விதமான நோக்கங்களை உங்கள் முன்பதாக வைக்க මේ விரும்புகிறேன். පරමාර්ථය සම්පූර්ණ නොවූ හාස්කම හිස්. இந்த நான்கு நோக்கங்கள் நிறைவேறாத அற்புதம் வெறுமையானது. ඔබ මොන හාස්කම ලබලත් වැඩක් නැහැ. හාස්කම කරන්න හේතුව සම්පූර්ණ වෙලා නැත්නම්. நீங்கள் எந்த அற்புதத்தை பெற்றாலும் அங்கு வேலை இருக்காது ஏனென்றால் அது அற்புதத்தை பெற காரணமா இந்த காரியத்தை நீங்கள் අද நிறைவேற்றவில்லை. මේ හාස්කම් වලට පරමාර්ථය දන්නේ නැති නිසා அந்த அற்புதங்களுக்கு இருக்கிற நோக்கத்தை அறியாத පුදුම හාස්කම් හා ලකුණු කිරීමේ දීමනාව අද නිකන් දේවාල ගණයකටපත් වෙලා. அற்புதங்கள் செய்கிற வரம் அங்கே மற்ற மந்திரம் செய்கிற இடங்கள் ඒ වගේ තැන් වලට ගිහිල්ලා. அந்த மாதிரி இடங்களுக்கு அது போய் விட்டது. අද බයයි ඒ වගේ දේවල් වලට. அது பயப்படுகிறார்கள் அப்படிப்பட்ட ඉතින් අද අපි බලන්නට යනවා අද හුඟක් කට්ටි පරමාර්ථය නැතුව දීමනාව තුල පාවිච්චි කරනවා. சில பேர் நோக்கங்கள் இல்லாதபடி வரங்களுக்குள்ளே பாவிக்கப்படுகிறார்கள். ඒ නිසා අද ගොඩක් දේවල් මිනිස්යන්ට වැරදිලා තිබෙනවා. ஆகையால் மனிதர்கள் अनेक காரியங்களை தவறாக හැබැයි செய்கிறார்கள். අපි අද බලන්නට යනවා පරමාර්ථ හතරක්. நான்கு விதமான நோக்கங்களை තව பார்க்க போகிறோம். පරමාර්ථ ඇති නමුත් මට පෙළඹුණු පරමාර්ථ හතරක් මම ඔබට පෙන්වන්නට. அநேக நோக்கங்கள் இருக்கலாம் ஆனா எனக்கு ஏவப்பட்ட நான்கு விதமான ඇයි යේසුස් වහන්සේ හාස්කම් කළේ? ஏன் இயேசு கிறிஸ்து அற்புதங்கள் செய்தார்? පළවෙනි හේතුව තමයි முதலாவது காரணம் යේසුස් වහන්සේ හාස්කමක් ලකුණක් කළේ උන්වහන්සේගේ ලකුණු හාස්කම් මිනිස්යන් දැකලා උන්වහන්සේව විශ්වාස කරන පිණිස. முதலாவது அற்புதத்தை செய்தது அவர் அற்புதங்கள் அடையாளங்களை கண்டு மனிதர்கள் அவர்களை விசுவாசிக்க வேண்டும். උන්වහන්සේව විශ්වාස කරනවා කියන එක මොකක්ද අදහස් කරන්නේ? அவரை விசுவாசிக்க வேண்டும் என்பதின் அர்த்தம் என்ன? උන්වහන්සේගේ ප්‍රධාන පරමාර්ථය පොළවේ ජීවත් වෙලා හිටපු. அவர் பூமியிலே வாழ்கிற பொழுது அவருடைய முதலாவது நோக்கமானது ස්වර්ග රාජ්‍යය ගැන දේව රාජ්‍යය ගැන මිනිස්යන්ට කතා කරන්නයි. தேவனுடைய ராஜ்யத்தை குறித்து மனிதர்களுக்கு பேச வேண்டும். මිනිස්සු හිතපු රාජ්‍යයක් නෙමෙයි ආවේ. යේසුස් වහන්සේ කතා කරපු රාජ්‍ය මිනිස්සු හිතපු රාජ්‍යයට වඩා වෙනස්. அங்கே மனிதர்கள் எதிர்பார்த்த ராஜ்யம் வரவில்லை. இயேசு கிறிஸ்து பேசின ராஜ்யம் மனிதர்கள் எதிர்பார்த்த விட வித்தியாசமானது. ඉතින් යේසුස් වහන්සේ නගරෙන් නගරයට ගිහිලා දේව රාජ්‍යයේ සුභාරංචිය ප්‍රකාශ කරනකොට இயேசு கிறிஸ்து நகரத்திலிருந்து நகரத்துக்கு போய் தேவ ராஜ்யத்தின் சுவிசேஷத்தை பிரசங்கிக்கிற பொழுது මිනිස්සු ඇයි ඔයාව අපි විශ්වාස කරන්න ඕන? ஜனங்கள் கேட்டார்கள் நாங்கள் ஏன் உங்களை விசுவாசிக்க ඔයා வேண்டும்? කියන දේ හරි කියලා අපි කොහොමද දැනගන්නේ? நீங்கள் சொல்லுகிற காரியம் சரியானது என்று எப்படி ඔයා அறிந்து දෙවියන් கொள்வது? වහන්සේගේ පුත්‍රයා කියලා කොහොමද විශ්වාස කරන්නේ? தேவனுடைய புத்திரன் என்று எப்படி දැන් விசுவாசிப்பது? බලන්න එවිට දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ හාස්කම් කරන්න පටන් ගන්නවා. அப்படியான நேரங்களில் இயேசு கிறிஸ்து அற்புதங்கள் செய்ய ஆரம்பிக்கிறார். බලන්න මම පද කිහිපයක් දෙන්නම් අපිට ගොඩාක් වෙලා නැති නිසා. அநேக நேரங்கள் இல்லாதபடினால ஒரு சில வார்த்தைகளை යොහන් දෙවනි පරිච්ඡේදයේ 23 වෙනි පරිච්ඡේදය. யோவான் 23 වෙනි පදය. இரண்டாம் அதிகாரம் 23வது வார்த்தை. යොහන් 2:23 John 2 verses 23. උන්වහන්සේ පාස්කු මංගල්‍යයේදී යෙරුසලමේ සිටි කලෙහි බොහෝ දෙනෙක් උන්වහන්සේ කළ ලකුණු ඒ කියන්නේ හාස්කම් දැක උන්වහන්සේගේ නාමය කෙරෙහි අදහාගත්තෝය. பாஸ்கா பண்டிகையிலே அவர் எருசலேமிலே இருக்கையில் அவர் செய்த அற்புதங்களை அநேகர் கண்டு அவருடைய நாமத்தில் விசுவாசம் வைத்தார்கள். දැන් අපි මිනිස්සුන්ට ලකුණක් ඕනේ. ஜனங்களுக்கு ஒரு அடையாளம் தேவை. ඇයි විශ්වාස කරන්නේ කෙනෙක්ගේ පණිවිඩයක්? ஏன் அவருடைய செய்தியை விசுவாசிக்க வேண்டும்? යේසුස් වහන්සේ හාස්කම් කරපු හැම තැනම හාස්කම් කළේ උන්වහන්සේට මේ හාස්කම කරන්න පුළුවන් නම් උන්වහන්සේ දේශනා කරන පණිවිඩයත් ඇත්ත කියලා මිනිස්සුන් විශ්වාස කරන ஏன் அற்புதங்களை செய்தா இந்த அற்புதத்தை அவருக்கு செய்ய முடியுமே ஆனால் அவர் பிரசங்கிக்கிற செய்தி உண்மையானது. දැන් හිතමු මිනිස්සු හිතන්නේවත් නැති දේශනයක් කර කර යනවා.
ஜனங்கள் புரியாத ஒரு பெரிய பிரசங்கத்தை செய்து கொண்டு போகிறார்கள். මිනිස්සු දැකලවත් නැති ස්වර්ග රාජ්‍යයක් ගැන යේසුස් වහන්සේ කතා කරනවා. ஜனங்கள் காணப்படாத ஒரு தேவ ராஜ்யத்தை குறித்து இயேசு கிறிஸ்து பிரசங்கிக்கிறார். ඇයි මේ මිනිස්සයා කියන එක අපි විශ්වාස කරන්න ඕනේ? ஏன் இந்த மனிதன் சொல்வதை நாங்கள் நம்ப එක வேண்டும்? පාටම එතන ඉන්න අන්ධයෙකුට යේසුස් වහන්සේ ගිහිල්ලා පෙනීම ලබා அந்த දෙනවා. இடத்துல இருக்கிற ஒரு குருடனுக்கு இயேசு கிறிஸ்து போய் பார்வையை கொடுக்கிறார். ඇවිදින්න බැරි මිනිස්සෙක්ට යේසුස් වහන්සේ ඇවිදින්න සලස්වනවා. நடக்க முடியாத மனிதனுக்கு இயேசு கிறிஸ்து நடக்க பண்ணுகிறார். දැන් මොකද්ද මෙතනින් වෙන්නේ? இதுல என்ன நடக்கிறது? මේ ලකුණු හාස්කම නිසා ඒක දකින 100,000 මිනිස්යන් හිතනවා මේ බලවත් දේ කරන්න මේ මිනිස්යාට පුළුවන් කියන්නේ මෙයා නිකම් මිනිස්සෙක් නෙමෙයි මේ මිනිස්සයා කියන පණිවිඩේ ඇත්තක් බලයක් තිබෙනවා. ஜனங்கள் பார்த்தார்கள் இவர் சொல்றது ஏன் விசுவாசிக்க வேண்டும்? இவர் சொல்லுகிற காரியத்திலே ஏதோ ஒன்று அது வல்லமை ஒரு சத்தியம் ஒன்று. යේසුස් වහන්සේ කරේ හාස්කම් කරන්න හේතුව උන්වහන්සේව විශ්වාස කරන්නත් උන්වහන්සේගේ පණිවිඩය මිනිස්යන් විශ්වාස කරන இயேசு கிறிஸ்து அற்புதம் செய்தது அவரை விசுவாசிக்கவும் அவருடைய செய்தியை விசுவாசிக்கவும். බලන්න යොහන් 6:2 யோவான் 6ஆம் அதிகாரம் 2ஆம் வசனம். මහත් සමූහයක් උන්වහන්සේ අනුව ගියෝය. திரளான ஜனங்கள் அவரை பின்பற்றி வந்தார்கள். මක්නිසාද රෝගීන් කෙරෙහි උන්වහන්සේ විසින් දැක් වූ ලකුණු ඔව්හු දුටුවෝය. வியாதிஸ்தர்கள் மேல் அவர் காட்டின அடையாளங்களை அவர்கள் கண்டார்கள். දැන් මොකද උනේ? මහා සමූහයක් යේසුස් වහන්සේ යන තැන යන්න පටන් ගත්තා. பெரிய திரளான கூட்டம் இயேசு கிறிஸ்து போகிற இடங்களுக்கு போக මෙගොඩ ஆரம்பித்தார்கள். ඉඳන් එගොඩට බෝට්ටුවෙන් යේසුස් වහන්සේ ගියාම இக்கரையிலிருந்து அக்கரைக்கு அங்கே படகுலே போனார்கள். ගොඩබිමෙන් මෙගොඩ හිටපු මිනිස්සු ගොඩබිමෙන් ඇවිල්ලා එගොඩදී යේසුස් වහන්සේව හම්බ වෙනවා. கரையிலே இருந்தவர்கள் அப்படியே சுற்றிலும் அங்கே வந்து இயேசு கிறிஸ்துவை சந்தித்தார்கள். උන්වහන්සේ පස්සෙන්ම ගියා. இயேசு கிறிஸ்துவை பின்னோக்கியே ඒ දන්නවද போனார்கள். මේ ලකුණු දැක්කා. அடையாளங்களை கண்டார்கள். ඉතින් මොකක්ද ඒකේ වාසිය? இது பிரதிலாபம் என்ன? මිනිස්සුන් වහන්සේ අනුව එනකොට ஜனங்கள் இயேசு கிறிஸ்துவை நோக்கி வருகிற பொழுது උන්වහන්සේගේ සදාකාලික පණිවිඩය උන්ට දේශනා කරන්න පුළුවන් වෙනවා. நித்தியமான செய்தியை அவர்களுக்கு பிரசங்கிக்க රාජ්‍යයේ முடியும். පණිවිඩය ඔවුන්ට විශ්වාස කරන්න සලස්වන්න පුළුවන් වෙනවා. ராஜ்யத்தின் செய்தி அவர்களுக்கு விசுவாசிக்க கூடியதா இருந்தது. හැබැයි මේ පරමාර්ථය මිනිස්සු අල්ලගත්තේ නැත්නම් இந்த நோக்கத்தை ஜனங்கள் பிடித்துக் අද கொள்ளாவிட்டால் ගොඩක් වර්තමාන සභාවට වෙලා තියෙන මේකයි හාස්කම තියෙනවා පරමාර්ථය නැහැ. அநேக சபைகளுக்கு இன்னைக்கு என்ன நடந்துக்குது? அற்புதங்கள் இருக்கிறது ஆனா நோக்கங்கள் இல்லை. ඒ නිසයි යේසුස් වහන්සේ මැරෙන්න කලින් 5000කට කණ්ඩ දුන්නා. ஆகையால் அவர் மரிக்க முன்பதாக 5000 பேருக்கு உணவு හැබැයි கொடுத்தார். උන්වහන්සේ මලවුන්ගෙන් නැගිටලා උන්වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලැබුවට පස්සේ උඩුමහල් මැදුර 120යි හිටියේ. அவர் மரித்து உயிரோடு எழுந்ததுக்கு பின்பதாக அவர் மேல் வீட்டிலே 120 பேர்கள் தான் இருந்தார்கள். හුඟක් කට්ටිය හාස්කම ලබා ගත්තා. அநேக பேர் அற்புதங்களை பெற்றுக் கொண்டார்கள். පරමාර්ථය අතහැරියා. நோக்கத்தை விட்டு விட்டார்கள். දෙන දේ කෑවා. அதை கொடுக்கறத கொடுத்து වෙන දේ බලාගෙන හිටියා. எது நடந்தா பரவாயில்லை பார்த்துக் கொள்றான். හැබැයි උන්වහන්සේ ඔබගේ ජීවිතේ හාස්කමක් කරනවා නම් කරලා තියෙනවා නම් කරන්න හේතුවක් තිබෙනවා. ஆண்டவர் உங்கள் வாழ்க்கை அற்புதங்கள் செய்திருந்தால் செய்ய வேண்டுமே ஆனால் நோக்கம் உண்டு. ඔබ උන්වහන්සේව විශ්වාස කරන්න ඕන. நீங்கள் அவரை விசுவாசிக்க வேண்டும். උන්වහන්සේව අදහා ගන්න ඕන. அவரை ஏற்றுக்கொள்ள வேண்டும். උන්වහන්සේගේ පණිවිඩය ඔබ පිළිගන්නට அவருடைய අවශ්‍යයි. செய்தியை நீங்கள் ஏற்றுக்கொள்ள வேண்டும். එවිට அப்பொழுது ඔබගේ හාස්කමට පරමාර්ථයක් එනවා. உங்களுடைய அற்புதத்துக்கு ஒரு நோக்கம் உண்டு. බලන්න පිළිකාවෙන් සුවය ලැබෙන මිනිස්සු අනිවාර්යෙන් මැරෙන්න යනවා. அங்கே புற்றுநோயிலிருந்து சுகத்தை பெறுகிறவர் ஒரு நாள் மரிக்க போகிறார். පිළිකාවෙන් සුව වෙනවා. புற்றுநோயிலிருந்து சுகத்தை සමහර பெறுகிறார். වයසට ගිහිල්ලා හෙම්බිරිස්සාව වැඩි වෙලා මැරෙන්න පුළුවන්. சில நேரம் வயதுக்கு போய் அங்கே தடுமல் வந்து கூடி மரித்து මේ போகலாம். ශරීර කූඩුව කොහොම හරි මැරෙන්න ඕනේ. இந்த சரீரமானது இந்த மரித்து அது හැබැයි மரித்து මිනිස්සේ போக வேண்டும். පිළිකාව සුවය ලබලා දෙවියන් වහන්සේගේ බලයෙන් அந்த புற்றுநோயிலிருந்து விடுதலை பெற்று அந்த சுகத்தை பெற்று දේව රාජ්‍යයේ පණිවිඩය අල්ලගත්තොත් தேவனுடைய ராஜ்யத்தின் செய்தியை பிடித்துக் கொண்டார். දවසක හෙම්බිරිස්සාවක් හැදිලා ශරීරය මැරිලා යයි. ஒரு நாள் தடுமல் வந்து இந்த சரீரம் மரித்து போகலாம். පණිවිඩය විශ්වාස කරපු නිසා ආත්මය සදාකාල ජීවනයට ඇතුල් වෙන්න செய்தியை යනවා. விசுவாசித்தபடியினால் ஆமென். ஆத்துமா நித்தியமாக வாழ போகிறது. කී දෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு இது விளங்குகிறது? අද ගොඩක් අයට දෙවියන් වහන්සේගේ වැඩ විතරයි ඕනේ. அநேக பேருக்கு தேவனிடத்துல இருந்து வேலை හුඟක් අය மாத்திரம். දෙවියන් වහන්සේගේ අත විතරයි හොයන්නේ. அநேக பேர் தேவனுடைய கரத்தை மாத்திரம் හුඟක් අය விசுவாசிக்கிறார்கள். උන්වහන්සේගේ මූණ හොයන්නේ. அநேக பேர் முகத்தை தேடுகிறார்கள். හරියට හුඟක් අය අර යාචකයෝ වගේ අත දිහා තමයි බලන් ඉන්නේ. அநேக பேர் அந்த பிச்சை எடுக்கிறவர்களை போல கரங்களை பார்த்து අතින් கொண்டிருக்கிறார்கள். මොනවා හරி එනවා නම් නියමයි. அவரிடத்துல கரத்துல இருந்து சரி வந்தா நல்லம். හැබැයි උන්වහන්සේ හාස්කම් කරන්නේ අපි උන්වහන්සේව විශ්වාස කරනවා. அவர் அற்புதங்கள் செய்யறது அவரை කී விசுவாசிக்கிறார். දෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு இது තව පද விளங்குகிறது? කිහිපයක් බලමු. இன்னும் அநேக යේසුස් வார்த்தைகளை பார்ப்போம். වහන්සේගේ ගෝලයන් පවා හාස්කම් හා පුදුම ලකුණු කළා. அவருடைய சீசர்கள் கூட அற்புத அடையாளங்களை ක්‍රියා செய்தார்கள். 8 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදයේ සිට 8 වෙනි පදයේ දක්වා බලමු. அங்கே அப்போஸ்தலர் 8ஆம் அதிகாரம் 5வது Book of வார்த்தையிலிருந்து Acts chapter 8 from verse 5 to 8. 8ஆம் அதிகாரம் அப்போஸ்தலர் 5ஆம் வசனத்திலிருந்து පිලිප් සමාරි නුවරට ගොස්
එහි සිටියවුන්ට ක්‍රිස්තුස් වහන්සේව ප්‍රකාශ කළේය. அப்பொழுது பிலிப்பு சமாரியாவுக்கு போய் அந்த பட்டணத்தில் இருந்தவர்களுக்கு கிறிஸ்துவை බලන්න பிரசங்கித்தார். පිලිප් කියන යේසුස් වහන්සේගේ ගෝලයා මේ සමාරිය කියන නගරයට ගිහලා යේසුස් වහන්සේගේ පණිවිඩය ප්‍රකාශ කරනවා, දේශනා කරනවා. பிலிப்பு இந்த இடத்துக்கு போய் இயேசு கிறிஸ்துவின் செய்தியை அவர் அறிக்கை பண்ணுகிறார். ඊට පස්සේ 6 වෙනි පදේ බලන්න. ஆறாவது வார்த்தையை நீங்கள் பாருங்கள். සමූහය ඇහුම්කන් දී පිලිප් කළ ආශ්චර්යයන් දුටු කල ඔහුගේ කරුණු එක්සිත්ව සැලකුවේය. பிலிப்பு செய்த அதிசயங்களை ஜனங்கள் கேள்விப்பட்டு அவனால் சொல்லப்பட்டவைகளை ஒருமனப்பட்டு கவனித்தார்கள். පිලිප්පි කරපු හාස්කම් නිසා ඔහු කරපු දේශනාව පිළිගන්න පටන් ගත්තා. பிலிப்பு செய்த அற்புதங்களினாலே அவர் செய்த பிரசங்கத்தை அவர் கேட்டார்கள். මිනිස්සු එහෙමයි. ஜனங்கள் அப்படிதான். මිනිස්සු එහෙමයි. ஜனங்கள் அப்படிதான். සමහරක් වෙලාවට ප්ලාස්ටික් පෙට්ටියක් දුන්නොත් තමයි ප්‍රොඩක්ට් එක ගන්නෙ. சில நேரம் ஒரு பிளாஸ்டிக் பெட்டி கொடுத்து தான் அந்த ப்ராடக்ட் எடுப்பாங்க. උගක් ගන්නෙ නෑ. මොනවද අර වීවා මේ නෙස්ටමෝල් මොනවද මේක ගත්තාම වතුර බෝතලයක් දෙනවා. මේක ගත්තාම ප්ලාස්ටික් ටබ් එකක් දෙනවා. சில நேரம் வீவா நெஸ்டமோட் இதை எடுத்தோன்னா பிளாஸ்டிக் கப் இல்லாட்டி ஒரு டப் ஒன்று கொடுப்பாங்க. ඒක ගන්නෙ ටබ් එක නිසා. அதை எடுக்கிறது அந்த டப்புக்காக. ඒ ටබ් එක සමහරකට රුපියල් 100ට ගන්න පුළුවන්. அந்த டப் 100 ரூபாய்க்கு எடுக்கலாம். ඊට පස්සේ 100ට ගන්න පුළුවන් එක රුපියල් 500ක් දීලා ගන්නවා. 100 ரூபாய்க்கு எடுக்க கொடுத்து 500 ரூபாய் கொடுத்து எடுப்பாங்க. දැන් මේ මිනිස්සයාට ඕනේ බට ටබ් එක දෙන්න නෙමෙයි අර ලොකු භාණ්ඩේ විකුණා ගන්න. அவருக்கு வேணும் இந்த டப் கொடுக்கல அந்த பெரிய பொருளை விற்க வேண்டும். අද කිතුනුවත් එහෙම වෙලා. அன்றைக்கு கிறிஸ்தவர்கள் அப்படி ஆகிவிட்டார்கள். මිනිස්යන්ට මේ පුදුම හාස්කම් ලකුණු කොයි වගේ දානවද මේ ටබ් එක වගේ. அநேக பேருக்கு இந்த அற்புதங்கள் வந்து அந்த டப் போல, මේ පෙට්ටිය වගේ. இந்த பெட்டி போல. වැටිලා දවසක ඔබට පෙට්ටිය ලැබෙයි නැත්නම් ඒ buy one get one free එක ලැබෙනවා. சில நேரம் அந்த பெட்டி போல ஒன்னு எடுத்தா ஒன்னு இலவசம் அது கிடைக்கும். හැබැයි ඒක දවසක වැටිලා කැඩෙනවා. ஆனா ஒரு நாள் விழுந்து இல்லாமல் போகும். හාස්කම දවසක ඒකට හාස්කමක් ලැබුණාම තව ප්‍රශ්නයක් එන්න පුළුවන්. சில நேரம் அற்புதங்கள் பெற்றாலும் இன்னொரு பிரச்சனை வரலாம். හැබැයි පණිවිඩය අල්ලා ගත්තා. ஆனா செய்தியை பிடிச்சுக்கொண்டார். යේසුස් වහන්සේව විශ්වාස කළා නම් இயேசுவை விசுவாசித்தார். ආයේ කවදාවත් ඒක කැඩෙන්නේ නැහැ. அது ஒரு நாள் உடைக்கப்படாது. සදා කාල ජීවනය අනිවාර්යයෙන්ම ඔබ நித்திய வாழ்க்கை நிச்சயமாக நீங்கள் பெற்றுக்கொள்வீர்கள். තේරෙනවද? எத்தனை பேருக்கு ඒ නිසා விளங்குகிறது? යේසුස් වහන්සේ පුදුම හාස්කම් ලකුණු කරේ වෙන මොනවටවත් නෙමෙයි. ඒක පරමාර්ථය තමයි යේසුස් වහන්සේ කෙරෙහි මිනිසයන් අදහන්නට අවශ්‍ය. இயேசு கிறிஸ்து அற்புதங்கள் செய்தது வேற நோக்கத்துக்காக அல்ல, அங்க இயேசு கிறிஸ்துவை ஏற்றுக்கொள்ளும்படியாக. පරණ ක්‍රුසේඩ්ස් වල முந்தின நாட்கள் இந்த குருசேட்ல මේ බලවත් ඉවැන්ජලිස්ට්වරු නාවහම சுவிசேஷர்கள் வல்லமையானவர்கள் வந்த பொழுது සුව කිරීම තිබෙන්නේ අන්තිම මනුෂ්‍යයන් සුව කිරීම කොටස තියෙන්නේ අන්තිමට. சுகமளிக்கிற காரியங்கள் இருப்பது கடைசியாக. හැබැයි පළවෙනි විනාඩි 45 මොනවද දන්නවද? නමස්කාරයෙන් පස්සේ උන් දේශනා කළේ. அவர்கள் முதல் 45 நிமிடங்கள் ஆராதனைக்கு பின்பாக සුව කරන්න කලින් මොනවද දේශනා කළේ? சுகமளிக்க முன்பதாக என்னத்தை பிரசங்கித்தார்? කුරුසය ගැන. சிலுவை மரணத்தை குறித்து. යේසුස් වහන්සේගේ ප්‍රේමය ගැන. இயேசுவின் அன்பை குறித்து. යේසුස් වහන්සේගේ කුරුස පූජාවේ බලය ගැන. சிலுவையின் மரணத்தின் வல்லமையை குறித்து. දැන් මේ කුරුසය ගැන දන්නේ නැති අය කට අරගෙන අහන් ඉන්නවා. சிலுவை குறித்து தெரியாதவர்கள் வாய்களை திறந்து பார்த்து මේ කුරුසෙට கொண்டிருப்பார்கள். බලය තියෙනවා කියලා දේශනා කරනකොට දන්නේ නැති අය බලාගෙන ඉන්නවා. அந்த சிலுவைக்கு வல்லமை இருக்கிறது என்பதை அங்க தெரியாதவர்கள் பார்த்து ඔක්කොම கொண்டிருப்பார்கள். අහන් ඉන්නවා. கேட்டுக்கொண்டிருப்பார்கள். හැබැයි ඒ ඔක්කොම ඉවර වෙලා ඒ කුරුස්සේ මැරිලා නැවත නැගිටු යේසුස් වහන්සේ කොරුන්ව සුව කරනකොට, අන්ධයන්ව සුව කරනකොට, அந்த சிலுவையில இருந்த இயேசு இத செய்தி முடிந்த பின்பதாக குருடர்களுக்கு பார்வை கொடுத்து முடவர்கள் நடக்கிற பொழுது හාස්කම් දකින ලබන මනුෂ්‍යයන් අර පණිවිඩය විශ්වාස කරන්නට. அற்புதங்களை பெற்றவர்கள் அந்த செய்தியை விசுவாசிக்க போகிறார்கள். මම ඔබට ඔබගෙන් අහන ප්‍රශ්නය. உங்களிடத்திலே நான் கேட்கிற கேள்வி, ඔබ හාස්කම පස්සේ යන කෙනෙක්ද ස්වාමින් වහන්සේව තදින් අල්ලගත්ත කෙනෙක්ද? நீங்கள் அற்புதங்கள் பின்பற்றி போகிறவர்களா கிறிஸ்துவை අලුත් உறுதியாக අය මෙතන பிடித்துக்கொள்ளுங்கள்? ඉන්නවා. புதிதானவர்கள் ඔබේ நடந்திருக்கலாம். ජීවිතේ පුදුම දේවල් යේසුස් වහන්සේ කළා. ඔව්ද නැද්ද? இயேசு கிறிஸ்து உங்க வாழ்க்கையில் அற்புதங்கள் செய்தார், ஆமாவா දැන් இல்லையா? ඔබේ ගමන තීරණය වෙන්න යන්නේ මොකෙන්ද? உங்களுடைய வாழ்க்கை தீர்மானிக்கப்பட போகிறது எங்கிருந்து? ඊළඟ අවුරුද්දේ දෙවියන් වහන්සේ මොනවාරි කරේ නැත්නම් ඔබ යේසුස් වහන්සේව අතහරින්න යනවද? நாளை அடுத்த வருடத்திலே ஆண்டவர் ஏதாவது செய்யாவிட்டால் இயேசு கிறிஸ்துவை கைவிட ඔබ போகிறீர்களா? හිතාන් ඉන්නවද යේසුස් වහන්සේ ඇලඩින්ගේ පුදුම පහන ඉන්න භූතයා වගේ ඔබේ පැතුම මගේ සතුටයි කියලා ඔබ කියන දේ කරන්න බැඳිලා ඉන්නවා කියලා? நீங்க நினைக்கல அந்த அலடின்ல அந்த விளக்கு போல அதை தேய்த்த உடனே நீ உங்கள் விருப்பம் தான் என்னுடைய சித்தம் என்று எல்லாம் நடக்கும் என்று. නෑ එහෙම එකක් නෑ. அப்படி ஒண்ணு நடக்காது. උන්වහන්සේ ආඥා අහනවා, උන්වහන්සේ බලවත් දේ කරනවා, උ කරන්න යනවා. அவர் ஜெபங்களை கேட்கிறார், வல்லமையான காரியங்கள் செய்கிறார், செய்ய හැබැයි போகிறார். උන්වහන්සේත් එක්ක යන ගමන පවතින්න යන්නේ උන්වහන්සේ කරන දේවල් මත නෙමෙයි, ඔබගේ ඇදහිල්ලයි විශ්වාසයයි මතයි. அந்த கிறிஸ்தவ வாழ்க்கை இருக்க போகிறது நீங்கள் செய்கிற காரியத்தில் அல்ல, நீங்கள் விசுவாசிக்கிற காரியத்தோடு ඒ கூட. නිසා දැන් ඔබගේ ජීවිතේ බලවත් දේ අත්දැකලා යේසුස් වහන්සේව විශ්වාස කරලා ඉන්නවා නම් நீங்கள் ஆண்டவருடைய அற்புதங்களை கண்டு அவரை விசுவாசித்து இருப்பீர்களானால் අතහරින්න එපා.
விட்டுவிட வேண்டாம். යේසුස් වහන්සේව අතහරින්න එපා. இயேசு கிறிஸ்து விட்டுவிட வேண்டாம். යේසුස් වහන්සේව අතහරින්න එපා. இயேசு கிறிஸ்து விட்டுவிட வேண்டாம். ආමේන්. ஆமென். කුණාටු එයි. போராட்டங்கள் வரலாம். හැබැයි යේසුස් වහන්සේ බෝට්ටුවේ ඉන්නවා නම් බය වෙන්න එපා. அவர் அந்த படகில இருந்தால் பயப்பட வேண்டாம். කුණාටුව නතර වෙන්නේ නැතිව හැබැයි බෝට්ටුව ඒගොඩට යනවා ෂුවර්. புயல்லே படகு நிக்கலாம், ஆனா அக்கறைக்கு போவீர்கள். ඒ නිසා සමහර කුණාටු නතර වෙන්නේ නැති වෙයි. சில நேரம் சில புயல்கள் හැබැයි ஓயாதபடி இருக்கலாம். යේසුස් වහන්සේ ජීවිතේ ඉන්නවා නම් බෝට්ටුව ඒගොඩට යනවා இயேசு ෂුවර්. கிறிஸ்து வாழ்க்கையில இருந்து அக்கறைக்கு போக முடியும். ஆமென். උන්වහන්සේට ස්තුති කිරීමේ ප්‍රශංසාවේ අත්වල සන්නාදයක් දෙමුද? அவருக்கு துதிக்கிற ஒரு கரகோஷத்தை செலுத்துவோமா? මට තව බයිබල් පද ගොඩක් තියෙනවා. 2 வேத வார்த்தைகள் உண்டு. ඉරண்டு இல்ல நிறைய வேதவாதங்கள். ඉතින් ඒ කොටස මම මෙතනින් ඉවර කළා. ඊළඟ කොටසට යන්න. நான் அடுத்த பகுதிக்கு நான் போக போகிறேன். දෙවනි පරමාර්ථය. இரண்டாவது நோக்கம், උන්වහන්සේ පුදුම හාස්කම් ලකුණු කළේ ஆண்டவர் அற்புத அடையாளங்களை செய்தது මනුෂ්‍යයන් පාපය අතහරින්නට ඕනේ කියන පරමාර්ථයෙන්. பாவத்தை விட்டு விலக வேண்டும் என்ற நோக்கத்தோடு. පාපයෙන් හැරෙන්න ඕනේ. பாவத்திலிருந்து மனம் திரும்ப வேண்டும். පසුතැවෙන්න ඕනේ. மனம் திரும்ப வேண்டும். ඔය බලන්න මතේයු 11 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදය. மத்தேயு 11 அதிகாரம் 20 வசனம். මේක කියනවා එකල උන්වහන්සේ බලවත් ක්‍රියාවලින් බොහෝමයක් කරන්නට යෙදුණු නුවරවල් පසුතැවිලි නොවූ බැවින් ඒවාට වරද තබන්න පටන් ගත්සේක. அப்பொழுது தமது பலத்த செய்கைகளில் அதிகமானவைகளை செய்ய கண்ட பட்டணங்களை மனம் திரும்ப மாட்டானபடியினாலே அவைகளை அவர் கண்டித்து கொண்டிருந்தார். දැන් යේසුස් වහන්සේ නගර ටිකකට බනිනවා. அவர் 2 பட்டணங்களுக்கு அவர் கண்டித்து கொடுக்கிறார். මොකක්ද දන්නවද? ඒ නගරවල මම ගිහිල්ලා හාස්කම් කරා කියලා යේසුස් වහන්සේ කියනවා. அவர் சொல்லுகிறார், அந்த பட்டணங்களுக்கு போய் நான் அற்புதங்கள் செய்தேன். බලන්න බලවත් ක්‍රියාවන් බොහොමයක් කරන්නට යෙදුණු නගරවල් வல்லமையான காரியங்களை செய்ய சித்தமான இருந்த பட்டணங்கள் පසුතැවිලි වුණේ නැහැ. மனம் திரும்பவில்லை. ඒ මිනිස්සු හාස්කම ලැබුවා පාපය අතහැරියේ නැහැ. அற்புதங்களை பெற்றார்கள், அவர்கள் மனம் திரும்பவில்லை. හාස්කම ලබලා ආයෙත් කුඩු ගහන්න පටන් ගත්තා. மனம் திரும்பி மீண்டும் அந்த போதை හාස්කම ලබලා ආයෙත් සිගරට් බොන්න පටන් ගත්තා. அற்புதங்களை பெற்று மீண்டும் சிகரெட் හාස්කම குடிக்கிறார்கள். ලබලා ආයෙත් ගණිකා වෘත්තියේ ගියා. அவங்க அற்புதங்களை பெற்று மீண்டும் கஞ்சா விற்க போனார்கள். කමන්නේ. හරි හාස්කම ලබලා ආයෙත් පාපිෂ්ඨ ජීවිතය ගත කරන්න පටන් அவங்க ගත්තා. அற்புதங்களை பெற்று மீண்டும் பாவ வாழ்க்கையில දැන් போகிறார்கள். බලන්න මේක යේසුස් වහන්සේ 21 වෙනි පදයේ කියනවා. அந்த இடத்துல 21ஆம் வார்த்தை ඔන්න சொல்லுகிறது. නගරන් ටිකක් කියනවා. அநேக දැන් මේ பட்டணங்களுக்கு නගර වලට මම අපි දන්න නගර ටිකක් දාලා කියන්න යනවා. இந்த இடத்துக்கு எங்களுக்கு தெரிந்த ஒரு சில பட்டணங்களை කොළඹ නුඹට දුක් වේ. அங்க கொழும்பு உனக்கு ஐயோ, කටුනායක නුඹට දුක් වේ. கட்டுநாயக்க உனக்கு කියන්න. கட்டுநாயக்க உனக்கு ஐயோ. දැන් බලන්න මේක කියනවා නුඹ ඇතුලේ කරන ලද ආශ්චර්යයන් ක්‍රියාවන්. உனக்குள்ளே செய்யப்பட்ட அற்புதங்கள், ඔයාලගේ නගරවල මම කරපු පුදුම හාස්කම් ලකුණු. உங்கள் பட்டணங்களில் நான் செய்த அடையாளங்கள், මම පොළොන්නරුවේ කරා නම්. நான் பொலன்னறுவையில செய்திருந்தேன். ආශ්චර්ය ක්‍රියා තීර්. ඒ කියන්නේ හිතමු පොළොන්නරුවේ කරා නම්. அந்த இடத்துல பொலன்னறுவையில செய்திருந்தேன். ඊට පස්සේ කියනවා මඩකලපුවේ කරා නම්. மட்டக்களப்பிலே செய்திருந்தேன். යාපනයේ කරා නම්. யாழ்ப்பாணத்திலே செய்திருந்தேன். ඒ නුවරවල් බොහෝ ඉහිතකට කලින් ගෝනි රෙදි ඇඳ අලුම් උඩ ඉඳගෙන පාපයෙන් හැරෙයි කියලා යේසුස් වහන්සේ කියනවා. அந்த பட்டணங்களில் இருக்கிறவர்கள் சாம்பல்ல உட்கார்ந்து சாக்குகளை அணிந்து மனம் திரும்பி இருப்பார்கள் என்று சொல்கிறார். කීදෙනාද මේක තේරෙනවද? எத்தனை பேருக்கு இது விளங்குகிறது? අපි හිතමු කොළඹ ගැන කතා කරමු. நாங்கள் கொழும்பை குறித்து பேசினோம். කොළඹ එක නුඹට දුක් වේ. கொழும்பு உனக்கு ஐயோ, කොළඹ දෙක තුන නුඹට දුක් වේ. கொழும்பு 2 3 உனக்கு ஐயோ. ඔයාලගේ අද මම කරපු හාස්කම් කොළඹ 5 6 කරා නම්. உங்களுக்கு செய்த அற்புதங்களை கொழும்பு 5 6ல කොළඹ செய்திருந்தார். 5 6 අය පාපය අතහැරලා ජීවත් වෙයි. கொழும்பு 5 6ல இருக்கிறவர்கள் பாவத்தை விட்டு හැබැයි කොළඹ வாழ்ந்திருப்பார்கள். 2 3 7 අය තාම ඩ්‍රොප් එක දෙන්න ක්ලබ් යනවා. කීදෙනාද මේක තේරෙනවද? எத்தனை பேருக்கு நான் சொல்லுகிறது? පසුතැවීම උන්වහන්සේගේ පරමාර්ථය. மனம் திரும்புறது அவருடைய நோக்கமா இருக்கிறது. ஆமென். ආමේන්. ஆமென். හාස්කම අල්ලගන්න. அற்புதங்களை பிடித்துக் ඊට கொள்ளுங்கள். වඩා පරමාර්ථය අල්ලගන්න. அதுக்கு மேலாக ඇයි நோக்கத்தை දන්නවද பிடித்துக் கொள்ளுங்கள். උන්වහන්සේ හාස්කමක් කරන්නේ? ஏன் அற்புதங்கள் ඔබගේ செய்கிறார்? ජීවිතේට උන්වහන්සේ බලවත් දෙයක් කළාම உங்கள் வாழ்க்கையில் அவர் ඒ வல்லமையான காரியங்கள் செய்த බලවත් உடனே දේ කරපු තැනන් වහන්සේ උදෙසා සුද්ධව ජීවත් වෙන්න වටිනවා. அந்த வல்லமையான காரியங்களை செய்தவர்களுக்காக பரிசுத்தமாக வாழ்வது ஏற்றது. ඇයි දන්නවද මේ හාස්කමට තව පරමාර්ථයක් තියෙන அந்த නිසා. அற்புதங்களுக்கு இன்னொரு நோக்கம் මොකද මේ இருக்கிறது. පරමාර්ථය තමයි යේසුස් වහන්සේගේ සුභාරංචිය. அந்த நோக்கம் தான் இயேசு கிறிஸ்து කුරුසේ சுவிசேஷம். සුභාරංචිය. சிலுவையின் சுவிசேஷம். යේසුස් වහන්සේගේ නාමයේ බලය. இயேசுவின் நாமத்தில் இருக்கிற வல்லமை. හාස්කම ලබලා උන්වහන්සේගේ පණිවිඩය විශ්වාස කරනවා නම් அற்புதங்களை பெற்ற அந்த செய்தியை விசுவாசிக்க வேண்டுமேயானால் එහෙනම් ඔබ විශ්වාස කරලා පාපයෙන් හැරෙන්නට යනවා. நீங்கள் விசுவாசித்து பாவத்திலிருந்து மனம் திரும்புங்க. අද ඔබ කී දෙනෙක් දකින්නවද මේ පරමාර්ථයෙන් සම්පූර්ණ වෙලා තියෙනවා? எத்தனை பேருக்கு இன்றைக்கு காண்கிறீர்கள் இந்த நோக்கம் හොඳට நிறைவேறி මතක இருக்கிறது? තියාගන්න.
ஞாபகம் வைத்துக் கொள்ளுங்கள். ස්වාමින් වහන්සේ වලාකුළු මතට එන දවසේ அந்த கர்த்தர் அவர் மேகங்களிலே நடுவிலே வருகிற நாளிலே ඒ දවස වෙනකන් அந்த நாள் வரை කෝටි බිලියන මිලියන ගණන් ගෙවියන් වහන්සේගේ බලයක් දකින්න යනවා. அநேக கோடி பில்லியன் ஜனங்கள் வல்லமையை காண போகிறார்கள். හැබැයි වලාකුළු මත ඉන්න යන්නේ ස්වල්ප දෙනයි. ஆனா அந்த மேகங்கள் நடுவில் இருக்கிறது கொஞ்சம் பேர் தான். තේරුම් ගන්න. புரிந்து கொள்ளுங்க. යේසුස් වහන්සේ මැරිලා නැගිටින්න කලින් 5000කට කන්න දුන්නා. ஆண்டவர் மரித்து உயிரோடு எழுந்த பின்பதாக அதுக்கு முன்பதாக 5000 பேருக்கு உணவு கொடுத்தார். මලවුන්ව නැගිටෙව්වා. மரித்தோரை எழுப்பினார். අන්ධයන්ට සුවය දුන්නා. குருடர்களுக்கு பார்வை கொடுத்தார். හැබැයි උන්වහන්සේ ස්වර්ගයට ඔසවා ගනු ලබන දවසේ උඩු මහල් මැදුරේ හිටියේ 120යි. ஆனா அவர் பரலோகத்துக்கு எடுத்துக்கொண்ட பின்பதாக மேல் வீட்டில் இருந்தது 120 பேர்கள். හාස්කම අල්ලගත්තා. அற்புதங்களை பிடித்துக் கொண்டார்கள். හාස්කම කරපු කෙනාව අල්ලගත්තා. அற்புதங்களை செய்த தேவனை பிடித்துக் හොඳට கொள்ளவில்லை. තේරුම් ගන්න. புரிந்து ඒ கொள்ளுங்க. නිසා හාස්කමට බලවත් පරමාර්ථයක් තිබෙනවා. அற்புதத்துக்கு வல்லமையான ஒரு நோக்கம் உண்டு. తాවකාලික හාස්කමට ஒரு தற்காலிகமான அற்புதத்துக்கு සදාකාලික පරමාර්ථයක්. நித்தியமான ஒரு நோக்கம். මතක තියාගන්න හාස්කම తాවකාලිකයි. அற்புதம் அங்கே நித்தியமானதல்ல. හැබැයි ඔබ අදහන දේ සදාකාලිකයි. நீங்கள் விசுவாசிக்கிறது පාපයෙන් நித்தியமானது. හැරුණොත් ඒ සදාකාලිකයි. பாவத்திலிருந்து மனம் திரும்பினா நித்தியமானது. ඒ නිසා මේ ජීවිතේ හිංචි පිංචි හාව වගේ තියෙන ප්‍රශ්නවලට ඉඩ දීලා දෙවියන් වහන්සේව නැති කරගන්න එපා. உங்கள் வாழ்க்கையில் இருக்கிற சிறிய சிறிய பிரச்சனைக்கு இடம் கொடுத்து தேவனை இழந்து போக வேண்டாம். තුන්වෙනි පරමාර්ථය. மூன்றாவது අද நோக்கம். ගොඩක් අය සතුටු වෙන්න යන දවසක්. இன்றைக்கு அநேக பேர் அற்புதங்கள் சந்தோஷப்பட போகிற ஒரு நாள். මම අද කලින් ඉවර වෙයි සමහරක්. சில நேரம் சீக்கிரம் முடிச்சிருவேன். නැත්තම් පාස ටිරොන් දිගයි දේශනා කරනවා කියන. பாஸ்டரோன் இழுத்துக்கிட்டே இருப்பார். යොහන් 11 වෙනි පරිච්ඡේදයට යමු. யோவான் 11ஆம் அதிகாரத்துக்கு போவோம். තුන්වෙනි පරමාර්ථය තමයි மூன்றாவது நோக்கம். යේසුස් වහන්සේ හාස්කම් කරන්නේ இயேசு கிறிஸ்து அற்புதங்களை செய்வது දෙවියන් වහන්සේගේ මහිමය මිනිස්සු දැනගන්නා පිණිස. தேவனுடைய மகிமையை ஜனங்கள் காணும்படியாக. මහිමය කියන්නේ මොකද්ද? மகிமை என்றால் என்ன? අපි ගොඩක් කිව්වට මහිමය මහිමය කිව්වට මහිමය කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. சில நேரம் மகிமை மகிமை என்று சொன்னதுக்கு மகிமை කෙටියෙන් என்றால் என்ன මහිමය தெரியும்? කියන්නේ මොකද්ද? මම කලින් දේශනා කළා තියෙනවා. නමුත් ඒ දේශනා කරපු කාලේ ගොඩක් අය ඉඳලා නැහැ. නමුත් මම කෙටියෙන් කියන මහිමය කියන්නේ මොකද්ද කියලා. நான் மகிமை குறித்து பிரசங்கித்திருக்கிறேன். அந்த நாட்களில் நீங்கள் இருக்க මහිමය කියන්නේ දෙවියන් වහන්සේගේ ස්වරූපය, ස්වභාවය. மகிமை என்பது அவருடைய சுபாவம், அவருடைய சாயல். ඒ දෙවියන් වහන්සේගේ ස්වභාවයට කියන නම තමයි මහිමය. அவருடைய சுபாவத்துக்கு சொல்லுகிற ஒரு காரியம் தான் மகிமை. උදාහරණයක් හැටියට ගීතාවලියේ 19 වෙනි පරිච්ඡේදයේ කියනවා අහස් තලය දෙවිඳුගේ මහිමය පවසයි. சங்கீதம் அங்கே புத்தகத்தில் சொல்லுகிறது வானங்கள் அவருடைய மகிமையை அங்கு விளங்க අපි பண்ணுகிறது. ගීතිකාවක් ගායනා කරනවා. நாங்கள் ඒකට. பாடலையும் பாடுகிறோம். අහස් තලය අහස வானம் දෙවියන් වහන්සේගේ මහිමය පවසනවා. அவருடைய மகிமையை சொல்லுகிறது. මොකක්ද එකෙන් අදහස් කරන්නේ? என்னத்தை அதிலே උදේ நாங்கள் වලාකුළු ඇවිල්ලා මහිමය මහිමය ගානවද? காலையில மேகங்கள் வந்து மகிமை மகிமை என்று சொல்லுகிறதா? ඔව් ඒක එහෙම වෙනම එකක් වෙනවා. அப்படி ஒன்று நடக்கிறது தான். ஆமா. right ගීතාවලිය පොතේ පරිච්ඡේදයේ කියනවා அந்த சங்கீத புத்தக அதிகாரத்தில் சொல்லுகிறது වචනයක් නැතුවම උන්වහන්සේගේ මහිමය ප්‍රකාශ කරනවා. வார்த்தை இல்லாமலே அவர் மகிமை வெளிப்படுத்துகிறார். මොකද ඒකේ අදහස් කරන්නේ? அதின் දැන් ඔබ அர்த்தம் என்ன? කල්පනා කරන්න අහස කොතනින්ද පටන් ගන්නෙ? வானம் எந்த இடத்திலிருந்து ஆரம்பிக்கப்படுகிறது? කවුරු හරි දන්නවද? யாருக்கு தெரியுமா? අහස කොතනින්ද ඉවර වෙන්නේ? வானம் எந்த இடத்துல நிறைவு කවුරු හරි දන්නවද? யாருக்கு தெரியுமா? අහස කොච්චර උසයිද? வானம் எவ்வளவு உயரமானது? අහස අන්තිමට කෙලවර වෙන්නේ කොතනින්ද? வானம் எந்த இடத்துல கடைசியாக நிறைவேறுகிறது? කාටද එච්චර දුර යන්න පුළුවන්? யாருக்கு அவ்வளவு தூரம் போக முடியும்? රොකට් නෙමේ මොනවා ලොකට් හැදුවත් මොනවා කරත් ඒක දිග මැනලා බලන්න බෑ උස දිග. எந்த ராக்கெட் செய்தாலும் அந்த நீளத்தை ஆழத்தை அங்கே அளவிட முடியாது. දේව වචනේ පටන් ගන්න පළවෙනි පදේ බයිබලයේ පළවෙනි පදය. வேதத்திலே முதலாவது வார்த்தை. පටන් ගැන්මේදී දෙවියන් වහන්සේ අහසත් පොළවත් මැවුසේක. அவர் ஆரம்பத்திலே வானத்தையும் பூமியை படைத்தார் என்று தான் சொல்லப்படுகிறது. අහසේ සීමාව අපි දන්නේ නැත්නම් வானத்திலே இருக்கிற அளவு எங்களுக்கு පටන් ගන්න කොහෙන්ද කියලා දන්නේ නැත්නම් எங்க இருந்து துவங்குகிறது ඉවර වෙන්නේ කොහෙන්ද කියලා දන්නේ නැත්නම් எங்கே முடிகிறதுன்னு தெரியாவிட்டா කොච්චර විශාලයිද කියලා දන්නේ නැත්නම් எவ்வளவு ஆழமானதுன்னு தெரியாவிட்டா අහස දිහා බලපුවාම வானத்தை பார்த்த ඒක உடனே මවපු කෙනා කොයි වගේ ඇද්ද කියලා පේනවා. அதை படைத்தவர் எப்படி இருக்கிறார் என்பதை காண முடியும். ආමේන්. ආමේන්. ළඟදී මම වීඩියෝ එකක් ගැහුවා. அண்மையில ஒரு வீடியோ பார்த்தேன். ඒකේ කියනවා සමහර කට්ටිය සැක කරනලු හඳ මේ કૃතිම හඳක් කියලා. ஒரு சிலர்கள் நம்புகிறார்களாம் இந்த நிலா அது வந்து செயற்கையான ஒரு நிலா என்று. මේ කවුරු හරි ජීවීන් වගේක්
පොළවේ ඔත්තු බලන්න හඳ හදලා යකඩින් හදලා තියෙනවා කියලා කියනවා. ஏதோ ஜீவிகள் அந்த பூமியை பார்ப்பதற்காக அவர்கள் செய்து வைத்திருக்கிறார்கள் என்று நினைக்கிறார்கள். ඒකට එක හේතුවක් තමයි උන් කියනවා කාලයකට කලින් ලොකු බෝම්බයක් දැම්මලු හඳට. அதுக்கு அவர்கள் உதாரணமா சொல்கிறார்கள் முன்னே ஒரு காலத்திலே ஒரு பெரிய பொம்மை அந்த இடத்துக்கு හැබැයි போட்டாங்க. එකෙන් ආපු සද්දය ලොකු ගාන්ටාරයකට ගහනවා වගේ ටං ගාලා සද්දයක් ඇහුණා. ஆனா அதில் வந்து சத்தம் வந்து ஒரு மணியை அடிப்பது போல ஒரு ඉතින් கேட்டிருக்கு. එයාලා හිතනවා මේක යකඩ පෘෂ්ඨයක් බොරුවට නිකන් එකක් හදලා දාලා ඔත්තු බලන්න කියලා. இரும்பினால செய்யப்பட்டது சும்மா காமிக்கிறதுக்கு අනිත් வைத்திருக்கிறார்கள். සැකය තමයි அடுத்த சந்தேகம், හඳ පෘථිවියට වඩා පොඩි. அங்கே நிலாவானது அங்கே பூமியை விட சின்னதா இருக்கிறது. අනිත් එක තමයි ඉර හඳ වගේ මම දන්නේ නැහැ මම විද්‍යාව ෆේල් නමුත් හඳ වගේ දහස් ගාණක් ලොකුයි. ஆனா அங்கே சூரியமானது அங்கே நிலாவை விட 1000 மடங்கு பெரிதானது. මේ ලොකු දෙයක්. பெரிதான ஒரு காரியம். රයිට් මේ ලොකු වස්තුව இந்த பெரிதான ஒரு பொருள், අපි හිතමු මේක හඳ කියලා. இது நிலா என்று யோசிப்போம். මේ ලොකු හඳ මේ බස් ඇන්ඩ්‍රු එන්න හඳ මාමා කම්. நிலா, මේ අත මෙහෙම කරන අත මේ හිතමු මේ හඳ කියලා. அது நிலா. රයිට් මේ සෝරි මේ ඉර அது சூரியன். මේ හඳ இது நிலா. චන්ද්‍රග්‍රහණය එන දවසට அங்கே චන්ද්‍රග්‍රහණය சூரிய கிரகணம் வருகிற நாள்ல හරි දැන් ඔබ දන්නවා මොකද්ද වෙන්නේ කියලා. என்ன நடக்கிறது? හඳයි ඉරයි මැදට පෘථිවිය යනවනේ. ඒකනේ වෙන්නේ. அந்த ரெண்டுக்கும் நடுவுல இது வருகிறது, பூமி வருகிறது. විද්‍යාවට W මට. හරි නේද? රයිට්. එයාලා හිත කියනවා அவர்கள் சொல்லுகிறார்கள், මේ පෘථිවියට වඩා විශාල වස්තුවක් பூமியை விட பெரிதா இருக்கிற ஒரு வஸ்து මැදට එනකොට කොහොමද හඳ හරියටම කවර් වෙන්නේ? அது நடுவுக்கு வருகிற போது எப்படி நிலா சரியாக மறைக்கப்படுகிறது? හරිම ඩිස්ටන්ස් එකේ තියන්න බෑ නිකන් එහෙම වෙන්න බෑ. அது சரியாக நடுவுல வைக்க முடியாது, சாதாரணமா அப்படி நடக்க නිකන් முடியாது. අර බිග් බෑන් ඇවිල්ලා කබුම් ගාලා හඳ ලස්සන පොඩකින් පොඩේ අතන හිට ගන්න මෙතන හිට ගන්න කියලා නිකන් එයාලා පිළිවෙලට ඇවිල්ලා හිතලම හිටගත්තා වගේ වෙන්න බෑ. அவங்க சொல்றாங்க அது யாரும் கொஞ்சம் இருங்க அப்படின்னு சொல்லி நினைத்து ඉතින් මේක කෘත්‍රිම දෙයක් කියලා හිතන අය හිතනවා. செயற்கையாக என்று சொல்கிறவர்கள் சொல்கிறார்கள், තබපු මිනිස්සු කිරලා මැනලා දුර බලලා හිතලම ගානට තියලා කියලා. அங்க வைத்தவர்கள் மனிதர்கள் அளந்து சரியாக வைத்திருக்கிறார்கள். මොකද එහෙම වෙන්න විදියක් නැහැනේ. இல்லாட்டி அப்படி நடக்க முடியாது. හවුද නැද්ද? ஆமாவா இல்லையா? ඇකියුරේට් වෙන්න විදියක් නැහැ. எப்படி அது நடக்கலாம்? ස්වභාවයෙන් එහෙම වෙන්න විදියක් නැහැ කියලා එයාලා කියනවා. அவர்கள் சொல்க இயற்கை அப்படி நடக்க முடியாது. මමත් කියනවා ඔව් එක්කෙනෙක් හිතා මතා ඒක එතන තිබ්බ හරිම දුරට. நானும் சொல்லுகிறேன், ஒருவர் அந்த இடத்துல அப்படி வைத்தார். ඒ තිබ්බේ දෙවියන් වහන්සේ. அதை வைத்தவர் தேவன். ආමේන්. Amen. ඉතින් thank you very much. ඉතින් මේ ඔක්කොම බලපුවම එකක් තේරෙනවා මෙච්චර පිළිවෙලකට වෙන්න නම් ඒක පිටිපස්සේ මවපු කෙනෙක් ඉන්නවා. அவர்கள் ஒன்று பார்க்கலாம், இவ்வளவு அழகாக நடக்குதுன்னா அதுக்கு பின்பதாக ஒருவர் இருக்கிறார். පෘථුවිය විශ්වය මෙච්චර බලවත් නම් பூமி இவ்வளவு வல்லமை என்றார், ඒක මවපු කෙනා කොයි වගේ ඇද්ද? அதை படைத்தவர் எப்படி දැන් இருக்கலாம்? මහිමය කියන්නේ மகிமை என்றால் යම් කිසි දෙයක් දැකලා ஒரு காரியத்தை එතනින් கண்டு දෙවියන් වහන්සේ කොයි වගේ ඇද්ද කියලා පෙන්වන එකයි. அந்த இடத்துல தேவன் எப்படிப்பட்டவர் ආමේන්. காண்பிப்பது. දැන් බලන්න ලාසරස් කියලා පුද්ගලයෙක් මැරෙනවා. லாசரு என்கிற ஒரு மனிதன் அவர் மரித்து ඒ போகிறார். ලාසරස් කියන පුද්ගලයා මැරිලා දවස් 4කට පස්සේ යේසුස් වහන්සේ එනවා. லாசரு மரித்து 4 நாளுக்கு பின்பதாக இயேசு අපි கிறிஸ்து කියන්නේ போகிறார். පෙරහැර ගියාට පස්සේ එනවා කියලා. நாங்க சொல்ல அந்த பவனி போன பின்பதாக வருகிறார். ඊට පස්සේ මේ ලාසරස් බලන්න එනකොට නංගි හරි සහෝදරිය ඇවිල්ලා කියනවා අනේ ඇයි පරක්කුනේ? லாசரை பார்க்க பொழுது அவருடைய சகோதரர் சொல்றார், ஐயோ ஏன் சுணங்கி මෙයා வந்தீர்கள்? අන්තිම හුස්ම හෙලන්න කලින් ආවනම් මැරෙන්නේ නෑනේ. මගේ මල්ලේ මගේ අයියා ගන්න ඇති. கடைசி மூச்சு விடும் என்பதாக நீங்கள் வந்திருந்தா ஐயோ என்னுடைய சகோதரன் மீட்கப்பட்டிருப்பாரே. හැබැයි මෙතනදී යේසුස් වහන්සේ හිතා මතා ප්‍රමාද වෙනවා. இந்த இடத்துல இயேசு கிறிஸ்து வேண்டுமென்றே அங்கே அவர் நேரம் கழித்து போகிறார். පරක්කු වෙලා යනවා. நேரம் கழித்து போகிறார். මේ මැරිලා ඉන්නේ උන්වහන්සේගේ මිත්‍රයෙක්. அங்கே மரித்திருப்பது அவருடைய ஒரு බලන්න நண்பர். යොහාන් 11:39 වෙනි පදය. யோவான் 11:39 දැන් ඒ කාලේ මුදල් සල්ලි තියෙන අය මිනි රෙදි වලින් ඔතලා ගුහාවක් ඇතුළට මිනිය තැම්පත් කරලා ලොකු ගලකින් සීල් කරනවා. ගලකින් වහනවා දොර. அங்கே பணங்கள் இருக்கிறவர்கள் அந்த சடலத்தை துணியினாலே அங்கே மூடி பெரிய ஒரு பர்வதத்துக்குள்ளாக அவர்களை வைத்திருப்பார், குகைக்குள்ளே வைத்திருப்பார்கள். ඒ වහන්නේ ගඳ එළියට එන්නේ නැති වෙන්න සත්තු ඇතුළට ගිහලා මිනිය කන්න නැති වෙන්න. ரெண்டு, அதை மூடுவது நாத்தம் வெளியே வராம மிருகங்கள் போய் அதை சாப்பிடாதபடி. ඔබ දැකලා ඇති යේසුස් වහන්සේ මලවුන්ගේ නැගිනකොටත් ගලක් රෝල් වෙලා එළිය තියෙනවා. උන්වහන්සේ එළියට එනවා. එන්නේ ඒක තමයි පින්තූරය. அங்கே நீங்கள் படங்களை பார்த்திருப்பீர்கள். அங்கே இயேசு கிறிஸ்து வெளியே வருகிற பொழுது ஒரு கல் அங்கே அகற்றப்பட்டிருக்கிறோம். ඒ කියන්නේ යේසුස් වහන්සේට සල්ලි තිබ්බා කියන එක නෙමෙයි. இயேசு கிறிஸ்துக்கு பணம் இருந்தது என்று அல்ல. සල්ලි තිබුණු මිනිස්සෙක් සෝහනක් අරන් දුන්නා දාන්න. அங்கே பணம் இருந்த ஒருவர் அங்கே அந்த හැබැයි கல்லை ඔන්න මේ எடுத்தார். කතාවේදී බලන්න இந்த கதையிலே பாருங்க,
යේසුස් වහන්සේ දැන් අන්තිමට මිනිස්සු ඔක්කොම ඇවිල්ලා දානට ලෑස්ති වෙලා ඉතින් නිකන් පොඩ්ඩක් කල්පනා එහෙ දානයක් නැහැ. නමුත් නිකන් හිතන්න මිනිස්සු ඉන්නවා අඬ ඉන්නවා. කතාව එක්කෙනෙක් කියනවා මාර වැඩි heart attack එකක් කියලා ඔක්කොම වෙනවා දැන් ඔක්කොම වෙනවා. யோசித்து பாருங்க எல்லாம் அழுது கொண்டிருக்காங்க பாருங்களேன் நேத்து இரவு இப்ப நல்லா இருந்தவர் மரித்து දැන් මේ போயிட்டார் සෙනග ඔක්කොම ඉන්නකොට උන්වහන්සේ ඇවිල්ලා කියනවා ගලා අයින් කරන්න. அந்த இடத்துல ஜனங்கள் இருக்கும்போது இயேசு கிறிஸ்து சொல்றாரு கல்லை දැන් புறப்பட்டு මේ போடுங்க කියන්නේ හරියට අපි අර අපේම ප්‍රේම කරන කෙනෙක්ව දානකොට මාවත් දාන්න එහෙම එකක් නෙමෙයි මේක. சில நேரம் தெரியும் தானே நம்மட ஆக்கள் மரித்து போகிற போது நானும் அதோட போகிறேன்னு சொல்றாங்க அப்படி ஒண்ணு இல்ல යේසුස් වහන්සේ කියනවා ගලා අයින් කරන්න. இயேசுக்கு சொல்றா கல்லை புரட்டி போடுங்க ඊට පස්සේ මල තැනැත්තාගේ සහෝදරීව කියන මාතා ඇවිල්ලා කියනවා மார்த்தா வந்து சொல்லுகிறா சகோதரி ස්වාමිනී ඔහු මැරි දවස් 4ක් වෙනවා. ஆண்டவரே அவர் மரித்து 4 நாட்கள் දැන් ஆயிற்று ගඳ ඇති. இப்போ நாற்றம் அடிக்கும் අදින්න එපා ගල. அந்த கல்லை திறக்க ඊට வேண்டும் පස්සේ යේසුස් වහන්සේ මාතාට කියන 40 වෙනි පදය. 40வது வார்த்தையில இயேசு கிறிஸ்து යේසුස් වහන්සේ சொல்றார் කියනවා නුඹ විශ්වාස කළොත් දෙවියන් වහන්සේගේ මහිමය දකින්නෙහිය කියා මා කීවා නොවේද? இயேசு கிறிஸ்து அவளை பார்த்து நீ விசுவாசித்தால் தேவனுடைய மகிமை காண்பாய் මොකද්ද මහිමය කියන්නේ? என்ன மகிமை දෙවියන් වහන්සේගේ ස්වභාවය. அவருடைய சுபாவம் උන්වහන්සේ කොයි වගේ කෙනෙක්ද? அவர் எப்படிப்பட்டவர்? උන්වහන්සේට මොනවද කරන්න බැරි? அவருக்கு என்ன செய்ய முடியும்? උන්වහන්සේට බැහැ කියලා දෙයක් තියනවද? அவரால் கூடாத காரியங்கள் උන්වහන්සේට සීමාවක් තියනවද? அவருக்கு ஒரு முடிவில்லை ඔයා මහිමය දකින්න යනවා. நீ மகிமை காண போகிறீர்கள் යේසුස් වහන්සේ ඊට පස්සේ මොනවද දන්නවද කියන්නේ? මෙයාට කියන ඔයා විශ්වාස කළොත් இயேசுக்கு சொல்ற நீ விசுவாசித்தால் දෙවියන් වහන්සේ කවුද කියලා දැනගන්න. தேவன் யார் என்பதை காண போகிறீர்கள் ආමේන්. ஆமென் මෙතන යේසුස් වහන්සේව දෙවියන් වහන්සේව දන්නේ නැති යට මම කියන ඔබ විශ්වාස කළොත් ඔබේ ජීවිතෙන් දෙවියන් වහන්සේ කවුද කියලා ඔබ අත්දකින්න. இயேசுவை அறியாதவருக்கு உங்களுக்கு சொல்லுகிறேன் நீங்கள் விசுவாசித்தால் தேவ மகிமை இன்றைக்கு காண போகிறீர்கள் උන්වහන්සේට ඔබේ ජීවිතේ කොච්චර වෙනස් කරන්න පුළුවන්ද කියලා ඔබ දැනගන්න යනවා. உங்கள் வாழ்க்கை எவ்வளவு அவருக்கு மாற்ற முடியும் என்பதை நீங்கள் அறிந்து මොකද கொள்ள போகிறீர்கள் ලාසරස්ට වෙච්ච දේ ඔබේ ජීවිතයටත් කරන්න පුළුවන්. லாசருக்கு செய்ததை ඔන්න ஆண்டவர் ඊට செய்ய පස්සේ முடியும். යේසුස් වහන්සේ 41 වෙනි පදේ කියනවා. 41வது வார்த்தையில் அவர் சொல்லுகிறார் එවිට ඔහු ගලා හක්කලෝය. அவர்கள் ඔහු. கல்லை புரட்டி போட்டார்கள் යේසුස් වහන්සේ ඇස් ඔසවා පියාණනි ඔබ මාගේ වචන ඇසූ නිසා ඔබට ස්තුතියි කියරමි. இயேசு கண்களை ஏறெடுத்து பிதாவே எனக்கு நீ දැන් දෙවියන් செவிకొட்டபடி நன்றி වහන්සේට சொன்னார். යේසුස් වහන්සේ කියනවා මිනිසුන්ට ඇහෙන්න කියනවා පියාණනි ඔබ වහන්සේ මගේ යාඥා අසන නිසා ස්තුතියි. ஜனங்கள் பார்த்து கொண்டிருக்கிறார்கள் இயேசுக்கு சொல்றார் பிதாவே என் வார்த்தைக்கு நீ செவி கொடுத்தபடி ඊට நன்றி පස්සේ 42 කියනවා 42ல சொல்லப்படுகிறது ඔබ නිතරම මාගේ වචන අසන බව මම දැනගෙන සිටියෙමි. நீர் என்னுடைய வார்த்தைக்கு මේ செவி දෙවියන් கொடுத்து වහන්සේට அறிந்திருக்கிறேன். කියන්නේ යේසුස් වහන්සේ කියනවා. இயேசு கிறிஸ்து தேவனுக்கு சொல்றார். නමුත් මා එසේ කීවේ ඔබ විසින් මා එවූ බවට අවට සිටින්නා වූ සමූහයා විශ්වාස කරන පිණිස. நான் இப்படி சொன்னது ஆமென். நீர் என்னை அனுப்பினீர் என்று மற்றவர்கள் அறிந்து கொள்ளும்படியாக. මොකද වටේ ඉන්න මිනිස්සු විශ්වාස කරන්නේ නැහැ දෙවියන් වහන්සේගේ පුත්‍රයා මේ ඇවිල්ලා ඉන්න කියලා. மற்றவர்கள் நம்பவில்லை இங்கே தேவனுடைய புத்திரர் ඉතින් வந்திருக்கிறார் මිනිස්සු என்று. ඉස්සරහා මෙයා ස්වර්ගයේ පියාණන්ට කතා කළා ඔබ වහන්සේ මගේ වචන අසනවා. මම දන්නවා හැබැයි මම මේක මෙයාලා ඉස්සරහා කියන්නේ මෙයාලා විශ්වාස කරන්න ඕනේ මාව එව්වේ ඔබ වහන්සේ කියලා. அவர் வானத்தை பார்த்து சொல்லுகிறார் ஆண்டவரே நீர் என்னை அனுப்பினீர் இவர்களை அறிந்து கொள்ள ஆகையால் இப்படி சொன்னேன். ඊට පස්සේ මොකද වෙන්නේ? அதுக்கு பின்பதாக என்ன நடக்கிறது? උන්වහන්සේ මෙසේ කියලා ඉවර වෙලා அவர் இப்படி சொல்லி முடிந்து ලාසරස් පිටතට එන්නයි මහත් ශබ්දයකින් කීසේක. லாசருவே வெளியே வா என்று பெரிதான சத்தத்தோடு சொன்னார். යේසුස් වහන්සේ එළියෙන් කෑ ගහනවා ලාසරස් එළියට එන්න. இயேசு சொன்னார் லாசருவே நீ வெளியே வா. ඊළඟ පදේ බලන්න. அடுத்த வார்த்தை பாருங்க. මැරී සිටි තැනැත්තේ පිටතට ආවේය. அப்பொழுது மரித்தவன் வெளியே வந்தான். ඔහුගේ අත්පා වස්ත්‍ර වලින් රෙදි වලින් බැඳ මුහුණේ රෙදි කඩකින් ඔතා තිබුණේය. அவன் கால்கள் கைகள் அங்கே சிலையினாலே கட்டப்பட்டிருந்தது. මොහු මුදා යන්ට හරින්න යේසුස් වහන්සේ මිනිස්යන්ට කිව්වා. அவரை விடுதலையாக்கி அவனை அனுப்பிவிடுங்கள் என்று அங்கே කොහොමද மக்களுக்கு අවුරුදු சொன்னார். උත්සවයේ ගෝනි රේස් එක වගේ එන්න ඇති මෙයා. சில நேரம் அந்த ஹவுஸ் ரேஸ்ல රෙදි වලින් ඔතලා சாக்கு போட்டிக்கு போல அவர் ඊට வந்திருப்பார். පස්සේ මිනිස්යන්ට යේසුස් වහන්සේ කිව්වා මෙයාව නිදහස් කරලා යන්න හරින්න. ஜனங்களுக்கு சொல்லுகிறார் இவரை விடுதலையாக்கி අද அனுப்பிவிடுங்கள். ඔබගේ සමහර අයගේ ජීවිතේ මේ මැරිච්ච ලාසරස් වගේ ජීවිතේ ගඳ ගහනවා ඇති මෙලෝ ප්‍රයෝජනයක් නැතුව ඇති වටිනාකමක් නැතුව ඇති. சில நேரம் உங்களுடைய வாழ்க்கை இந்த லாசருடைய வாழ்க்கையை போல மரித்து போய் நாற்றப்பட்டு හැබැයි இருக்கலாம். ඔබ යේසුස් වහන්සේව විශ්වාස කළොත් நீங்கள் இயேசு கிறிஸ்து விசுவாசித்தால் උන්වහන්සේගේ මහිමය ඔබ දකින්න. அவருடைய மகிமையை நீங்கள் காண போகிறீர்கள். ඔබගේ ගඳ ගහන ජීවිතේ කොච්චර අලුත් කරන්න පුළුවන්ද කියලා ඔබ අත්දකින්න යනවා. நாற்றம் அடிக்கிற வாழ்க்கையை எவ்வளவாக புதிதாக்க முடியும் என்பதை நீங்கள் காண போகிறீர்கள். ඒකයි දෙවියන් වහන්සේ මගේ ජීවිතේ W ලැබිච්ච වීක් මාව ஆகையால் தான் என்னுடைய வாழ்க்கையிலே W எடுத்த வீக்காக என்ன වීක් 6යි. வீக் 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 6 வீக். හැබැයි මම විශ්වාසවන්තව මේ ගමන ගියොත් நான் நம்பி அந்த விசுவாசத்தோடு போனேன். වීක් ලැබුණ මට பலவீனன் என்று பெயர் எடுத்தனா දවසක වෙල් ඩන් කියලා හඬ මම අහන්න යනවා.
அங்கே வெல்டன் என்ற பெயரை நான் கேட்க ආමේන්. போகிறேன். ආමේන්. උන්වහන්සේට ඔබේ ජීවිතය වෙනස් කරන්න පුළුවන්. அவருக்கு முடியும் உங்க வாழ்க்கையை மாற்ற. දැන් බලන්න මේ හාස්කම පුදුමයි. இந்த அற்புதம் புதுமையானது. දවස් 4කින් පස්සේ මලවුන්ගෙන් නැගිටිනවා. 4 நாளைக்கு பின்பதாக ඔබ දන්නවද மரித்தவர்கள் ඊට உயிரோடு කලින් எழுப்புகிறார். යේසුස් වහන්සේ මිනිහක්ව නැගිටිනවා. அதுக்கு முன்பதாக மரித்தவனை எழுப்புகிறார் මරිච්ච இயேசு. කෙනෙක්ව නැගිටලා කියනවා මේක කාටවත් කියන්න එපා. அந்த மரித்தவனை எழுப்பி சொல்லி இது யாருக்கும் சொல்ல வேண்டாம். කාටවත් කියන්න එපා මම මෙයාව මලවුන්ගෙන් නැගිට්ටේවා කියලා. மரித்தவனை இவர் எழுப்பினது யாருக்கும் சொல்ல මේ வேண்டாம். මේ හාස්කම වෙන්න අවුරුදු මං හිතන්නේ 2කට විතර කලින්. அற்புதங்கள் நடக்க அந்த அற்புதத்தை நடக்க 2 மாதத்துக்கு முன்பதாக. හැබැයි මේ හාස්කම යේසුස් වහන්සේ හැමෝම ඉස්සරහා කරනවා. இந்த அற்புதத்தை எல்லாருக்கும் முன்பதாக அவர் செய்கிறார். හේතුවක් තියෙනවා. ஒரு நோக்கம் இருக்கிறது. දැන් මේ හාස්කම මිනිස්සු දකින්න ඕනේ. இந்த அற்புதத்தை ඔබ ஜனங்கள் දන්නවද காண මේ வேண்டும். හාස්කම කරලා ටික කාලයක් ගියාට පස්සේ යේසුස් වහන්සේව මරනවා කුරුසේ යනකම්. இந்த அற்புதங்களுக்கு பின்பதாக இயேசு கிறிஸ்துவை ஒரு சில ஆண்டுகளுக்கு பின்பதாக அவரை கொல்லுகிறார். ඊට පස්සේ මොකද වුනේ? அதுக்கு பின்பதாக என்ன ඊට පස්සේ நடக்கிறது? මොකද වුනේ? அதுக்கு பின்பு என்ன நடக்கிறது? ඊට පස්සේ මොකද වුනේ? යේසුස් වහන්සේ කුරුසේ යන ගැහුවට පස්සේ இயேசு கிறிஸ்து சிலுவையிலே மரித்த பின்பதாக என்ன நடக்கிறது? උන්වහන්සේව දානවා සොහනකට. அவரையும் அந்த கல்லறைக்குள்ளே போடுகிறார். දවස් කීයකින් පස්සේ උන්වහන්සේ නැගිටිනවද? எத்தனை நாளுக்கு பின்பதாக அவர் දවස් 3කට පස්සේ උන්වහන්සේ නැගිටිනවා. 3 நாளுக்கு பின்பதாக அவர் எழும்புகிறார். දැන් උන්වහන්සේ මලවුන්ගෙන් නැගිට්ටා කියලා ගමට යනවා නිවුස් එක. அவர் மரித்தோரிலிருந்து எழும்புறார் අන්න අර යේසුස් වහන්සේ මලවුන්ගෙන් නැගිටලා. அந்த இயேசு கிறிஸ்து மரித்தோரிலிருந்து உயிரோடு எழும்பினார். දැන් මිනිස්සු මොනවද කියන්න යන්නේ? மனிதர்கள் என்னத்தை சொல்ல போகிறார்கள்? ලාසරස්ව නැගිට්ටව දැක්කපු මිනිස්සු මොනවද කියන්න යන්නේ? லாசருவை எழுப்பினவர் கண்டவர்கள் என்ன சொல்ல போகிறார்கள்? මැරිලා දවස් 4කින් හිටපු ලාසරස්ව නැගිට්ටෙව්ව කෙනාට දවස් 3ෙන් නැගිටින්න බැරිද? 4 நாள்ல மரித்து போன லாசரு எழுப்ப முடிந்தவருக்கு 3 நாள் எழும்ப முடியாதா? ඇයි ඒක කළේ? ஏன் அதை செய்தார்? මට මෙයාව දවස් 4ෙන් නැගිටවන්න පුළුවන් නම් 4 நாள்ல இவரை எனக்கு எழுப்ப முடியுமானே ஆனா ඉතා ඉක්මනින් මම දවස් 3කින් නැගිටින්න යනවා. இத சீக்கிரமாக 3 நாள்ல நான் எழும்ப போகிறேன். හාස්කම කරලා පෙන්නවා. அற்புதத்தை செய்து මම காண்பித்தார். කවුද කියලා. நான் யார் என்பதா? දෙවියන් වහන්සේ කවුද කියලා. தேவன் யார் මොනවද என்பதாக? කරන්න පුළුවන් මොනවද කරන්න බැරි කියලා මිනිස්යන් දකින්න පිණිස. என்னத்தை செய்ய முடியும் என்பதை மனிதர்கள் காண දෙවියන් முடியும். වහන්සේගේ මහිමය දකින්න ඕනේ. தேவனுடைய மகிமை දෙවියන් காணப்படுகிறது. වහන්සේව දැනගන්නට අවශ්‍යයි. தேவனை அறிந்து கொள்ளும்படி මනුෂ්‍යව නෙමෙයි. மனிதனை அல்ல. ආමේන්. තුන්වෙනි කාරණය. மூன்றாவது காரியம் දෙවියන් වහන්සේගේ මහිමය ඔබ අත්දකින්න යනවා. தேவனுடைய மகிமையை நீங்கள் காண මම போகிறீர்கள். ආසම සහ අවසාන මාතෘකාව. கடைசியான காரணம். தலைப்பு. දෙවියන් වහන්සේ හාස්කම් කරනකොට ஆண்டவர் அற்புதங்களை செய்கிற பொழுது ඒ හාස්කම තුලින් යක්ෂයාගේ රාජ්‍යයට විරුද්ධව දෙවියන් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශ වෙන්න යනවා. பிசாசின் ராஜ்யத்துக்கு விரோதமாக அந்த நேரத்திலே தேவனுடைய ராஜ்யம் செயல்படுகிறது. හොඳට මේක තේරුම් ගන්න. நன்றாய் புரிந்து கொள்ளுங்கள். හාස්කම් වෙනකොට அற்புதங்கள் நடக்கிற පුදුම பொழுது ලකුණු වෙනකොට அடையாளங்கள் நடக்கிற பொழுது යක්ෂයාගේ රාජ්‍යයට විරුද්ධව යේසුස් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශ වෙන්න යනවා. பிசாசின் ராஜ்யத்துக்கு விரோதமாக இயேசு கிறிஸ்துவின் ராஜ்யம் ඒ வெளிப்படுகிறது. කියන්නේ මෙතන රාජ්‍යයන් දෙකක් තිබෙනවා. 2 ராஜ்யங்கள் உண்டு. ඒ කියන්නේ පාලකයෝ දෙන්නෙක් ඉන්නවා. 2 அதிகாரிகள் இருக்கிறார்கள். ඒක අන්ධකාර රාජ්‍ය කවුද? இருளின் ராஜ்யத்திலே යක්ෂයාගේ யார்? රාජ්‍ය කවුද? යක්ෂයා තමයි පාලකයා. அங்கே ஆளுகை செய்கிறவன் பிசாசு. දේව රාජ්‍යයේ රජතුමා කවුද? தேவனுடைய ராஜ்யத்திலே දෙවියන් වහන්සේ රජතුමා. தேவனை ஆளுகை එයා செய்கிறவர். තමයි පාලකයා. அவர்தான் ஆளுகை ඔන්න செய்கிறவர். බලන්න ලූක් 10:9 යේසුස් වහන්සේ මෙහෙම කියනවා. லூக் 10 அதிகாரம் 9 வசனம் இப்படி சொல்லுகிறது. එහි ඉන්න යේසුස් වහන්සේ ගෝලයන්ව යවනවා යම් කිසි තැනකට. அந்த இடத்துல இயேசு கிறிஸ்து அவர்கள் ஒரு කියනවා இடத்துக்கு එතනට ගිහිල්ලා அந்த இடத்துக்கு එහි போய் ඉන්න රෝගීන් සුව කරන්න. அந்த இடத்துல இருக்க வியாதிகளை சுகமாக்குங்க. දෙවියන් වහන්සේගේ රාජ්‍යය නුඹලා ළඟට පැමිණුනේ අය උන්ට කියන්න. தேவனுடைய ராஜ்யம் உங்களுக்கு சபிமாய் வந்திருக்கிறது என்று அவர்களுக்கு சொல்லுங்க. යේසුස් වහන්සේ කියන ඔබ යම් කිසි තැනකට ගිහලා එතන ඉන්න රෝගීන් සුව වෙනකොට அந்த நீங்கள் போய் அந்த இடத்துல வியாதிகள் சுகமாக்கப்படுகிற දැන් பொழுது සුවය ලැබුණා නේද? இப்பொழுது சுகத்தை දැන් பெற்றீர்கள். දෙවියන් වහන්සේගේ පාලනය මෙතන තියෙන්නේ. இப்பொழுது தேவனுடைய ஆளுகை இந்த இடத்துல உண்டு. කලින් පාලනය කරපු කෙනා ஏற்கனவே ஆளுகை செய்தவர் යක්ෂයා பிசாசு ඔබට පීඩාව ගෙනාවා. உங்களுக்கு பிரச்சனை கொண்டு வந்தார். ඔබව හිර කරලා තිබුණා. உங்களை ஒடுக்கி வைத்திருந்தார். ඔබව ඇබ්බැහිකම තුල තිබ්බා. அங்கே அடிமைத்தனத்துக்குள்ளே ඔබව வைத்திருந்தார். හූනියමක් හරි මොනවා හරි දෙයක් කියලා කොඩි වින කරලා අරවා මෙව්ව කරලා ඔබව හිර කරගෙන හිටියා. ஏதோ சூனிய மந்திரம் செய்து உங்களை இறுக்கி வைத்திருக்கலாம். දැන් මේ යක්ෂයා දුවලා යනකොට ඔබට සුවය එනකොට දෙවියන් වහන්සේ එකක් කියනවා. දැන් ඔයාගේ ජීවිතේ යක්ෂයා පාලනය කරපු කාලේ ඉවරයි. දැන් ආණ්ඩුව වෙනස්. அங்கே இப்பொழுது அற்புதத்தை ஆமென். பெற்ற பொழுது சொல்கிறார் பிசாசின் ராஜ்யம் மாறுகிறது. කාගේද රාජ්‍යය? இப்பொழுது யாருடைய ராஜ்யம்? දැන් දෙවියන් වහන්සේගේ රාජ්‍යය. தேவனுடைய ராஜ்யம் இப்பொழுது. දැන් දෙවියන් වහන්සේගේ රාජ්‍යය இப்பொழுது විලිවරයි. தேவனுடைய ராஜ்யம் ආමෙන් வந்தாயிற்று. කී දෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு இது விளங்குகிறது? කී දෙනෙකුට මේක ஆமென். තේරෙනවද? ආමෙන් කියන්න පුළුවන්ද? ஆமென் சொல்ல முடியுமா? දැන් බලන්න
பாருங்க මේක හොඳට තේරුම් ගන්න. நன்றாய் புரிந்து கொள்ளுங்கள். රාජ්‍යයන් දෙකක්. இரண்டு ராஜ்யம் මේක හරියට මේ වගේ. இது இப்படியானது. ඔබ chess game එකක් දැකලා තියෙනව நீங்க නේද? செஸ் கேமை கண்டிருக்கிறீர்களா? මනුෂ්‍යයන් අතර පුදුම හාස්කම් ලකුණු වෙනකොට மனிதர்கள் நடுவில் அற்புத ඔබ அடையாளம் දැකලා நடக்கிற பொழுது, තියෙනවද පිටිපස්සෙම ඉන්න ලොක්කො ටිකට සුදු ඉත්තෙක් ගිහිල්ලා කළු ඉත්තට ගහලා කියනවා checkmate කියලා එතන හිට ගන්නවා. அவர் அந்த பின்பதா இருக்கிற பெரிய யோதர்கள் மாதிரி அவருக்கு போய் இந்த வெள்ளக்காய் அவரை விட்டு இந்த இடத்துல நான் நிக்கிறேன் என்று சொல்றார். හාස්කම් වෙනකොට அற்புதம் நடக்கிற பொழுது දෙවියන් වහන්සේක දෙයක් කියනවා. தேவன் ஒரு காரியத்தை சொல்றார். යක්ෂයා ඔයාගේ ටයිම් එක ඉවරයි. දැන් මම මෙතන කන්ට්‍රෝල් කරනවා. பிசாசுனுடைய நேரம் முடிந்தாயிற்று, இந்த இடத்துல நான் வருகிறேன். ஆமென். ආමෙන්. උන්වහන්සේ කියනවා සුව වුණාම කියන්න. දැන් දෙවියන් වහන්සේගේ පාලනය මෙතනට ඇවිල්ලා. சுகமாவனு சொல்லுங்க, இந்த இடத்துல தேவனுடைய ஆளுகை வருகிறது. ඔබ යේසුස් වහන්සේව පිළිගත්ත දවසේ ඔබගේ රජය වෙනස් වුණා. நீங்க இயேசு கிறிஸ்துவை ஏற்றுக்கொண்ட நாளிலே உங்களுடைய அரசாங்கம் ඔබ மாறுகிறது. යේසුස් වහන්සේව පිළිගන්න කලින් ඔබ හිටපු රජය චාටර් நீங்கள் இயேசு கிறிஸ்துவை ஏற்றுக்கொள்ள முன்பதாக உங்களுடைய அரசாங்கம் வேலையில்லாத இருள், අන්ධකාරයි, පාපයයි. හැබැයි ඔබ යේසුස් වහන්සේව විශ්වාස කළොත් நீங்கள் இயேசு கிறிஸ்து விசுவாசித்தால் බලවත් රාජ්‍යයකට රජයකට ඔබ ඇතුල් වෙන්න යනවා. வல்லமையுள்ள ராஜ்யத்திலே ராஜாவுக்கு நீங்கள் உள்ளுக்கு வர போகிறீர்கள். එතකොට කලින් ඔබව හිර කරපු, ඔබව ඇබ්බැහිකම තුල තියපු, අශාප කරපු ඒ රජතුමා චෙක්මේට් වෙනවා. அவங்களை சாபத்துக்குள்ளே வியாதியில வைத்திருந்த அவர் செக்மேட்டாக කීදෙනෙකුට මේක போகிறார். තේරෙන්න හොඳ බලන්න බලවත් කතාවක් බලලා අපි ඉවර කරමු. තව බයිබල් පද 20ක් විතර බලන්න නැතුව. இன்னும் 20 வார்த்தைகள் பார்க்காதபடி ஒன்று பார்த்து நிறைவு මාක් செய்வோம். 5 වෙනි පරිච්ඡේදයට மார்க் 5ஆம் அதிகாரம். මාක් 5 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදේ ඉඳන් යමු. மார்க் 5ஆம் அதிகாரம் 6வது வார்த்தையிலிருந்து பார்ப்போம். එතන අපි දන්නවා යේසුස් වහන්සේ බෝට්ටුවකින් නැගිලා යම්කිසි තැනකට ගොඩ වෙනවා. இயேசு கிறிஸ்து படகுல ஏறி ஒரு இடத்துக்கு அவர் ඊට போகிறார். පස්සේ එතන එක මිනිහෙක් යක්ෂ ආත්ම වලින් වැහිලා දන්වැල් දාලා හිර කරලා හිටපු මිනිහෙක් සොහොන් ගයක ජීවත් වෙලා දන්වැල් කඩාගෙන සොහොනක් ඇතුළේ තමයි එයා ජීවත් වෙලා හිටියේ. அந்த இடத்துல பிசாசு பிடித்த ஒரு மனிதன், அவன் கல்லறையிலே தான் வாழ்ந்தான், சங்கிலியினாலே கட்டப்பட்டிருந்தது. දැන් මේ මිනිහයා යේසුස් වහන්සේ එනවා දකින්න එයා ඉන්න තැනට. இயேசு கிறிஸ்து அந்த இடத்துக்கு வருகிறது இந்த மனிதன் பார்க்கிறான். මේ ටික හොඳට අහගන්න. இதை புரிந்து கொள்ளுங்க. ඔහු යේසුස් වහන්සේ දුරදීම දැක. அவர் தூரத்திலே இயேசு கிறிஸ்துவை கண்டு, යේසුස් වහන්සේව දුර ඉඳන් එනවා දැකලා அவர் தூரத்திலிருந்து வருவதை கண்டு යේසුස් වහන්සේ වෙතට දුවලා යනවා. அவர் இயேசு கிறிஸ்துவின் அன்றைக்கு ஓடி දුවගෙන போகிறார். ඇවිත් කියනවා அவர் போய் சொல்லுகிறார், යේසුස් වහන්සේ ළඟට වැදලා මහෝත්තම දෙවියන් වහන්සේගේ පුත්‍රය நீ தேவனுடைய குமாரனே, යේසුස් වහන්සේ இயேசு கிறிஸ்துவே, ඔබ වහන්සේට මගෙන් කම මොකද්ද? என்னிடத்தில் உமக்கு என்ன இருக்கிறது? මට වද නොදෙන මෙන් දෙවියන් වහන්සේගේ නාමයෙන් උදක්ම ඉල්ලමි මහාතනකින් මොර ගැසුවේ. அவர் சத்தமிட்டு என்னை நீர் கர்த்தர் இல்லாதபடி அனுப்பும் என்று சொல்லுகிறார். යේසුස් වහන්සේ එනකොට இயேசு கிறிஸ்து வருகிற பொழுது යක්ෂයා වැහිච්ච මනුස්සයා වෙල කියන දෙවියන් වහන්සේගේ පුත්‍රයා ඔයා ඔව්. அந்த பிசாசு பிடித்தவன் சொல்றான், தேவனுடைய புத்திரர். මිනිස්සු ஆமா, දන්නේ නැහැ හැබැයි යක්ෂයා දන්නවා. மனிதர்கள் தெரியாதானே, அவர் பிசாசுக்கு ඊට தெரியும். පස්සේ කියනවා යේසුස් වහන්සේගේ නමක් කියනවා. இயேசுவின் பெயரையும் சொல்லுகிறார். ඊට පස්සේ වැඳ වැටලා කියනවා මට වද දෙන්නද ආවේ. எனக்கு நீர் வதை கொடுக்க வேண்டாம். යේසුස් වහන්සේ කියනවා ඔව්. அவர் சொல்லுகிறார், ஆமா. ඔබ දන්නා දවසක් යේසුස් වහන්සේ සභාවක් වගේ නැත්නම් පල්ලියක් වගේ තැනකට ගිහිල්ලා දේව වචනේ කියවන්න නගිනවා පුල්පිට් එකට. இயேசு கிறிஸ்து சபை போல ஒரு இடத்துக்கு போய் வேத வார்த்தையை வாசிக்க எழும்புகிறார். දේශනා කර කර ඉන්නකොට பிரசங்கித்துக் கொண்டிருக்கிற பொழுது සභාව මැද හිටපු කෙනෙක් එක පාටම ඔයා මොකටද මෙතනට ආවේ කියලා කෑ ගහලා කතා කරන්න පටන්. சபை நடுவில் ஒருவர் நீ ஏன் இந்த இடத்துக்கு வந்திரன்னு அங்கே சத்தமிட்டார். එයා තුල යක්ෂ ආත්මය. அவருக்குள்ள பிசாசின் ஆவி. ඔයාට අපිට ගනුදෙනුවක් නැහැ කියලා යේසුස් වහන්සේගෙන් අහන්න පටන් ගත්තා. இயேசு இடத்துல கேக்குற உங்களுக்கு எங்களுக்கு என்ன? හරියට මේ වගේ අවස්ථාවක இப்படியான ஒரு நேரத்துல මෙච්චර කල් චර්ච් එකේ ඉඳගෙන හිටියා. இவ்வளவு நாள் உங்களோடு அமைந்திருந்தா, ඉස්සරහට ඇවිල්ලා හුඟක් අර පූජකවරු වෙලා එක එකව කරා ඉඳගෙන හොඳට අහගෙන ආමේන් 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 ගගා ඉන්න முன்னுக்கு வந்து තියා. பிரசங்கிக்கிற பொழுது ஆமென் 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 சொல்லி கொண்டிருந்தா. හැම ඉරිදම හිටියා. ஒவ்வொரு ஞாயிற்றுக்கிழமை இருந்தா. යේසුස් වහන්සේ ආව ගමන් ඉන්න බැරි වුණා. இயேசு கிறிஸ்து வந்த உடனே அவருக்கு இருக்க முடியல. ஆமென். කීදෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு நான் சொல்றது விளங்குது? එතකොට තමයි චර්ච් එකේ දැනගත්තේ அப்பொழுதுதான் சர்ச்சில் உள்ளவங்களுக்கு தெரியும், මෙයානේ අපේ චර්ච් එකේ ඩීකන්. இவர்தான் எங்கள் சபையிலே மூப்பர். දැන්නේ දන්නේ මෙයා ඇතුලේ ඩීමන් කියලා. இப்ப இவருக்குள்ளே ஒரு பிசாசு. කීදෙනෙකුට තේරෙනවද? நான் சொல்றது எத்தனை பேருக்கு விளங்குது? මේ වගේ යක්ෂයා වැහිච්ච මිනිස්සු ඉන්නවා. இப்பொழுது இப்படி பிசாசினால் හැබැයි යේසුස් වහන්සේගේ පාලනය එනකොට යක්ෂයාට ඉන්න බෑ. இயேசுவின் ஆளுகை வருகிற பொழுது பிசாசுக்கு இருக்க முடியாது. කාලයක් තිබුණා අපි උඩ චර්ච් එකේ උඩ තට්ටුවේ නමස්කාර කරනකොට අලුතෙන් ආය එනකොට පඩි පිල්ලලි නැගලා ඉන්න බෑ. ඇයි යක්ෂයා වැහිලා බිම ඇදගෙන වැටෙනවා. 4 දෙනෙක් උස්සගෙන එනවා දේව මෙහෙට. හැබැයි එළියට යනකොට ඇවිදගෙන යනවා නිදහස් වෙලා. ஒரு காலம் இருந்தது, மேலே ஆராதிக்கிற பொழுது பிசாசுல வருகிறவர்கள் உள்ளுக்கு வரக்கூடாதபடி விழுந்து
எழுந்து போவார்கள் ஆனா போகிற போது நடந்து போவார்கள் වෙනකොට දෙවියන් වහන්සේ කවුද කියලා ඒ වගේම උන්වහන්සේගේ රාජ්‍ය යක්ෂයාට විරුද්ධව ප්‍රකාශ වෙනවා. அற்புதங்கள் நடக்கிற போது இயேசு கிறிஸ்து யார் என்பது அவருடைய ராஜ்யம் அங்கே பிரஸ்தாபப்படுத்த போகிறது. වද දෙන්නද ආවේ කියලා කියනවා. நீர் வதை கொடுக்கவா வந்தீர்? ඊට පස්සේ 8 වෙනි පදේ කියනවා අශුද්ධ ආත්මය ඔහුගෙන් දුර වේයයි උන්වහන්සේ ඔහුට කී නිසා. அவர் இந்த ஆவியை விட்டு மனுஷரை விட்டு போ என்று சொன்ன பொழுது ඊට පස්සේ 9 වෙනි පදේ යේසුස් වහන්සේ අහනවා නුඹේ නම මොකක්දයි උන්වහන්සේ அவர் கேக்குறா உன்னுடைய பேர் என்ன? ඊට පස්සේ ඔහු කියනවා මගේ නම ලෙගියෝන්. அவர் சொல்லுகிறார் என்னுடைய பேர் லேகியோன். දැන් ලෙගියෝන් කියන්නේ තේරුම දන්නවද? லேகியோன் என்ற பெயரின் அர்த்தம் தெரியுமா? හමුදාවක ஒரு சேனையின் බලෑනියක නමක්. ஒரு சேனையின் பெயர். අර 61 වන සේනාංකය ඔහොම සේනාංක තියෙනවානේ STF අරවමේව තියෙනවා. STF 61வது ඒ படை හැම என்று சொல்லுவோம். සේනාංකයකට ඉන්නවා නම්බර් ඉලක්කම් ගානක සෙබළු. அந்த இடத்திலே அந்த எல்லா சேனைகளிலும் ஒரு கூட்டம் இருக்கிறது. සමහර කලාට ඉස්සර ස්පෙෂල් ටාස්ක් එකකින් සමහර කලාට යුද්ධ කාලේ යවනකොට 6යි ඉන්නේ මම දන්න විදිහට. ඕ එහෙම පොඩි ගානයි ඉන්නේ. ஸ்பெஷல் டாஸ்க்ல சில பேர் போகிற பொழுது 6 பேரை அனுப்புவார்கள். තව எனக்கு தெரியும். බයිබල් එකක් තියෙනවා 100කට මුලාදෑනියා කියලා මිනිහෙක් ගැන කතා කරනවා. இன்னொரு இருந்தா 100க்கு அதிபதி ඒ මුලාදෑනියා ඇවිල්ලා එයා යටතේ 100යි ඉන්නේ. அந்த தலைவனுக்கு அவர் கீழ 100 பேர் ඒ இருக்காங்க. වගේම තව කොටසක් තමයි ලෙගියෝන් කියන හමුදා මොනවද බලෑනිය. அதே போல தான் லேகியோன் என்ற சேனை. ඒකේ හමුදාවේ කීයක් ඉන්නවද දන්නවද? அந்த சேனையில எத்தனை பேர் இருக்காங்க? 6826ක්. 6826. දැන් මේ යක්ෂයා කියනකොට නම මොකද්ද? මම ලෙගියෝන් அவர் කියලා சொல்லுகிறார் කියනකොට நான் லேகியோன் என்று. දැන් ඔබ ගිහිල්ලා අනාගතේ ඔබේ දරුවාගේ නම ලෙගියෝන් කියන්න බෑ බයිබලේ තියෙනවා කියලා. வேதத்துல இருக்கிற யாருக்கும் பிள்ளைக்கு லேகியோன் பேர் வைக்க வேண்டாம். ලෙගියෝන් කියන්නේ 6000ක සේනාවක් මම. 6000 பேருடைய சேனை. 6827 යක්ෂ ආත්ම 6826ක් ඇතුලේ. உள்ளுக்கு பிசாசுகள் 6826 பேர். ඔන්න මම පෙන්වන්න හදන වැදගත්ම දේ බලන්න. நான் காமித்து கொடுக்கிற முக்கியமான காரியம். ඊට පස්සේ ඔහු කියනවා මක්නිසාද අපි බොහෝ දෙනෙක් වෙමුයි ඔහුට කීවේ. அவர் சொன்னார் நாங்கள் அநேகரா இருக்கிறோம். මේ මිනිස්සයා ඇතුලේ 6000 ගාණක් යක්ෂ ආත්ම. மனிதனுக்குள்ள 6000 பேர் பிசாசுகள். ඔන්න 10 වෙනි පදේ මේ යක්කු ටික වැදගත් දෙයක් කියනවා. 10வது வார்த்தையிலே இது முக்கியமான රටෙන් காரியம். තමුන් දුරු නොකරන හැටියට ඔහු බොහෝ සෙයින් උන්වහන්සේගෙන් ඉල්ලුවේ. இந்த பட்டணத்திலிருந்து எங்களை அனுப்பாதபடி මේක இருக்கும். හොඳට තේරුම් ගන්න. මේක ආත්මික කාරණයක්. இது ஆவிக்குரிய ஒரு காரியம். එයාලා එක දෙයක් ඉල්ලනවා. මේ මිනිස්සයාගෙන් මාව නිදා එළියට ගන්න. நான் இந்த இடத்துல மனிதனை விட்டு என்ன அனுப்புங்க. අනේ ප්ලීස් මේ රටෙන් එළියට දාන්න එපා. இந்த தேசத்திலிருந்து என்ன அனுப்ப வேண்டாம். ඇයි දන්නවද? ஏன்? මේ යක්ෂයන්ට අසයින්මන්ට් එකක් තියෙනවා. ඔවුන්ට පැවරිච්ච නගර තියෙනවා. ඔවුන්ට පැවරිච්ච ගම් තියෙනවා. ඔවුන්ට පැවරිච්ච සිටිස් තියෙනවා. ඔවුන්ගේ වැඩේ එතන කරන එකයි. ඒක කරන්න නැතුව ෆේල් වුණොත් ලොකු යකා ඉන්න දෙන්නේ නැහැ. சில நேரம் பிசாசுக்கு சொந்தமான செய்யக்கூடிய வேலைகள் நகரத்தில் இருக்கிறது சில நேரம் செய்ய முடியாமல் போனா මේක තමයි பெரிய යක්ෂයාගේ பிசாசு රාජ්‍ය இருக்க වැඩ කරන කියන දේ වචන කියන ස්වර්ගයේ සිටින දුෂ්ටකමේ ආත්ම සේනා පරාක්‍රමධාරී ඊට පස්සේ දුෂ්ටකමේ ආත්ම මේ ලෙවල්ස් තියෙනවා. අපි අතරේ වායු ගෝලයේ සැරිසරන යක්ෂ ආත්ම ඉන්නවා. சில நேரம் வானமண்டலத்துக்கு பிசாசுன்னு சொல்லும்போது எங்கள் மத்தியிலே வானமண்டலங்களிலே இருக்கிற பிசாசுகள் இருக்கிறது. දැන් යේසුස් වහන්සේ ආපු ගමන් இயேசு கிறிஸ்து வந்த உடனே my control அவர் என்னுடைய ஆளுகை මගේ පාලනය என்னுடைய ஆளுகை. යේසුස් වහන්සේ කියන රටින් එළියට යවන්න එපා. இயேசு கிறிஸ்து சொல்கிறார் இந்த தேசத்திலிருந்து යේසුස් அனுப்ப வேண்டாம். වහන්සේට යක්ෂයව බඳින කාලය තාම ඇවිල්ලා නැහැ. இப்பொழுது இந்த வரைக்கும் பிசாசை கட்டுகிற ஆளுகை அவர் යක්ෂයා තාම ඉන්නවා. பிசாசு இன்னும் හැබැයි இருக்கிறது. උන්වහන්සේ යක්ෂයාගේ මනුෂ්‍යයන්ව නිදහස් කරන ஆனா කාලය මේක. அந்த காலத்திலே மனிதர்களை விடுதலையாக்குற ஒரு காலம். ஆமென். ඔවුන්ව නිදහස් කරලා දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් කරනවා. அவர்களை விடுதலையாக்கி தேவ ராஜ்யத்துக்குள்ளே கொண்டு வருகிறார். ඊට පස්සේ යක්ෂයා කියනවා අපිව අර ඌරන්ගේ පිටට යන්න අන කරන්න. அந்த பண்டிகள் கூட்டத்துக்குள்ளே எங்களை அனுப்பிவிடும் என்று பிசாசு ඇයි சொல்கிறார். දන්නවද එහෙම කියන්නේ? ஏன் அப்படி අනේ சொல்றார்? අපි යන්නම් අත්ත කඩන් යන්නම් කොස් කත්තක් කඩන් යන්නම් කියලා යන්න පුළුවන්. சில நேரம் நான் மரத்தை உடைத்து கொண்டு போகிறேன் வாதை ඇයි ඌරන්ගේ පිටට යන්න ஏன் பண்டி ඔබ கூட்டத்துக்குள்ளே මේක හොඳට තේරුම් இதை ගන්න. புரிந்து கொள்ளுங்க. යක්ෂයාට ක්‍රියා කරන්න ශරීරයක් ඕනේ. பிசாசு செயல்பட ஒரு சரீரம் தேவை. ශරීරයක් ඕනේ. මොකද දන්නවද එයාගේ ජොබ් එක තියෙන්නේ කෙනෙක් තුල කෙනෙක් සමගයි. ஏதோ ஒருவருக்குள்ள தான் அவருடைய வேலை இருக்கிறது. එයා ගිහිල්ලා ගහක් බදාගෙන ඉන්නේ නැහැ. சில நேரம் மரத்தை பிடித்து கொண்டிருக்க மாட்டான். වට්ටන්න මනුෂ්‍යයන්ව හොයනවා. வெல்தாட்ட மனிதர்களை தேடுகிறான். ශාපේ දෙගලා තියන්න මනුෂ්‍යයන්ව හොයනවා. சாபத்தை கொண்டு வைக்க ஒரு மனிதனை தேடுகிறான். ඇබ්බැහිකම තුල හොයයි තියන්න තරුණයන්ව හොයනවා. அடிமைத்தனத்துல வைக்க வாலிபர்களை தேடுகிறான். කීදෙනෙ මේක තේරෙනවද? நான் சொல்றது எத்தனை பேருக்கு දැන් விளங்குது? ඊට පස්සේ මොනවද කියන්නේ? ඌරන්ගේ පිටට යන්න සලස්වනවා. அந்த பண்டிகள் கூட்டத்துக்கு அனுப்புகிறான். දේවචන එක තැනක කියනවා මනුෂ්‍යයෙක් තුලින් එක ආත්මයක් පිටව ගියාම வேத வார்த்தை சொல்றது மனிதனிடத்துல இருந்து ஒரு அசுத்தா வெளியே போன உடனே යේසුස් වහන්සේ කියන්නේ යේසුස් ඒ சொல்லுகிறார். ආත්මය යනවලු තනින් තැනට යනවා. වතුර තියෙන තැන් වලට ගියාලු, පාළු තැන් වලට ගියාලු, ඉන්න තැනක් හොයාගෙන. அவர் ஒரு இருக்கிற இடத்தை தேடி பிசாசு தண்ணீர் இடத்துல இருக்கிற அமைதியான இடத்தை தேடி போகிறான். කොහෙවත් එයාට ලගින්න තැනක් හම්බුන්නේ නැහැ. அவருக்கு இருக்க ஒரு இடம் கிடைக்கவில்லை. ඊට පස්සේ එතන හිටපු බෝඩිමටම ගිහිල්ලා බලමු.
இருந்த இடத்துக்கே போய் பாப்போம். එයා තව කෙනෙක් වැරක් නැත්තම් ඇඳ තාම තියෙයි මට කියලා යනවා. இன்னொருவரை அவர் எடுக்காவிட்டால் அந்த கட்டில் எனக்காக இருக்கும். ගියාට පස්සේ මොකද වෙන්නේ? போய் பார்த்தா මෙන්න බෝඩි මේ තීන්ත ගාලා අලුත් ඇඳක් දාලා තනි ඇඳට ඩබල් ඇඳක් දාලා ලස්සනට තියෙනවා. இப்பொழுது பார்த்தா பெயிண்ட் அடிச்சு 2 கட்டில் හැබැයි போட்டுருக்கு. කවුරුත් නැහැ. ஆனா யாரும் இல்ல. වේකන්. அது இன்னொருத்தருக்கு கூப்பிடப்பட்டிருக்குது. මොකද්ද වෙලා තියෙන්නේ? என்ன சொல்லுகிறது? ඒ මනුස්සයා කියන්නේ යක්ෂයාගේ නිදහස් වුණාට පස්සේ பிசாசு விடுதலை அடைந்த உடனே යේසුස් වහන්සේව විශ්වාස කරලා இயேசு கிறிஸ்து விசுவாசி වර්ධනය වෙලා නැහැ. வளர்ச்சி அடைந்தில்லை. සුද්ධාමයන් වහන්සේට ඉඩ දීලා නැහැ ඇතුලේ. பரிசுத்தாவிக்கு இடம் கொடுத்தில்லை. ගියා දැන් හිස්. ஆனா பிசாசு போயிட்டா දැන් මේ යකා මොනවද දන්නවද කරන්නේ? இப்ப பிசாசு என்ன செய்யுது? ගිහිල්ලා තව 7ක් අරගෙන එනවා. போய் 7 ஆவிகளை எடுத்து வருகிறது. එතකොට 1යි 7යි කීයද? 1 7 17යි නෑ 8යි. 8 එච්චර පුළුවන්. 8යි. 8 ඇයි එහෙම කළේ? ஏன் ඇයි එහෙම කළේ? ஏன் அப்படி செய்தார்? තනියම ඉද්දි මාව එලෙව්වා. நான் தனிமையா இருக்கிற பொழுது என்னை துரத்தினீர்கள். දැන් තනියම ඉන්න එක not good. இப்ப தனிமையா இருக்கிறது சரியில்லை. coming color not good. නෑ ඕනේ නෑ. දැන් මෙයා මොකද කරන්නේ? இப்ப அவர் என்ன சொல்லுகிறார்? තව 7ක් එක්ක ගිහිල්ලා කියනවා 7 பேரோட போய் சொல்லுகிறார். ආයේ මම මූව අතාරින්නේ. நான் இவனை விட்டு விடுவதில்லை. ඇයි ගියා වෙන තැනක් නෑ. நான் போன இன்னொரு இடம் கிடைக்கவில்லை. අල්ලගත්ත එකව අතෑරියොත් ආයේ තැනක් නෑ. நான் பிடித்துக்கொண்டேன் அவனை விட்டு මට දීපු පැවරීම මගේ මහයකා දීපු එක මම කරන්න ඕනේ. நான் பெரிய பிசாசு கொடுத்த காரியத்தை செய்ய வேண்டும். මූව සිගරට් එක කටේ ගහලම බදාගෙන නැගිටින්න සලස්වන්න ඕනේ. சிகரெட்டை வாயில அடித்து எப்படியாவது அவனை அனுப்ப வேண்டும். ඉපදෙද්දි බබා මැරෙද්දි බෙබා වෙන්න ඕනේ. அவன் பிறக்கிற பொழுது பாபா அப்புறம் பாபாவாக மாற வேண்டும். ඒක තමයි උගේ අසයින්මන්ට් එක. அவர்தான் அவருடைய அசைன்மென்ட். හැබැයි යේසුස් වහන්සේ ආපු ගමන් இயேசு கிறிஸ்து வந்தவுடனே පාලනය වෙනස් වෙනවා. ஆளுகை மாறுகிறது. එනිසායි සමහරක් ඇබ්බැහි තියන අය යාඥා කළ නිදහස ගත්තාම ඊළඟ දවස් උදේ නැගිට ගමන් කුඩු වලට ආසාව ගිහිල්ලා ඉවරයි. சில நேரம் விடுதலை பெற்ற உடனே காலையிலங்கிற பொழுது அந்த குடுல இருக்கிற ஆசை போய் තව එක කතාවක් බලලා මම ඉවර කරන්නට යනවා. ஒரு கதையை பார்த்து ඔන්න බලන්න මතෙව් පොතේ මෙන්න මේ කතාව ක්‍රියා පොතේ මේ කතාව තියෙනවා. அப்போஸ்தல புத்தகத்தில் இது சொல்லப்படுகிறது. ක්‍රියා පොතේ அப்போஸ்தல புத்தகத்திலே 8වෙනි පරිච්ඡේදය 8வது அதிகாரத்திலே 5වෙනි පදේ ඉඳන් බලමු. 5வது வார்த்தையில இருந்து பார்ப்போம். පද 20යි තියෙන්නේ. 20 வார்த்தைகள் இருக்கு. නෑ එච්චර නෑ පද 3යි බලන්න යන්නේ. ක්‍රියා 8:5. அப்போஸ்தல 8:5. මගේ දේශනාව දිග නෑ මේ සහෝදරයා ඉන්න නිසා දිග් වෙනවා. என்னுடைய பிரசங்கம் நீளமானதல்ல என்னால. පිලිප් කියන ගෝලයා பிலிப்பு என்கிற අපි ஊழியக்காரன் මේ කතාව බැලුවා. இந்த கதை பார்த்தோம். සමාරි නුවරට ගොස් சமாரி එහි பட்டணத்துக்கு සිටියවුන් ක්‍රිස්තුස් වහන්සේව ප්‍රකාශ කළා. அங்கே போய் அவர்களுக்கு கிறிஸ்துவை பிரசங்கித்தார். සමූහය ඇහුම්කන් දී පිලිප් කළ ආශ්චර්යයන් දුටු කල ඔහු කී කාරණා එක්සිත්ව පිළිගත්තා. பிலிப் செய்த அதிசயங்களை கண்டு கேள்விப்பட்டு அவர்கள் கொடுத்த செய்தியை விசுவாசித்தார். ඔන්න 7 වෙනි පදය බලන්න. 7வது வார்த்தை சொல்லுகிறது. මොනවද දන්නවද පිලිප් කරපු ආශ්චර්යමය ක්‍රියා? என்ன அவர் செய்த அற்புதமான කුමක් காரியம்? හේඳ අශුද්ධ ආත්මයෙන් වැහී සිටි බොහෝ දෙනෙක් ඒ ආත්මය මහා හඬකින් මොරගසා අහක්ව ගියෝය. அசுத்தாவிகள் மிகுந்த சத்தமிட்டு வெளியேறிற்று. මේ මොන ගමේද මේ? இது எந்த பட்டணம்? සමාරිය කියන ගමේ පිලිප් ගිහලා හාස්කම් කරනකොට යක්කු වැහිච්ච අය අනේ පා ගාලා දුවන්න පටන් ගත්තා. சமாரிக்கு போய் பிலிப்பு ஊழியம் செய்கிற பொழுது பிசாசு சத்தமிட்டு මිනිස්සු வெளியேறினது. ඇතුලේ හිටපු යක්කු කෑ ගහලා එළියට යන්න මේ මිනිස්සු නිදහස් වෙන්න පටන් ගත්තා. அந்த ஜனங்கள் விடுதலை பெற்றார்கள். பிசாசு ඊට சத்தமிட்டு පස්සේ போயிற்று. එතරක් නෙමෙයි බොහෝ අංශභාග රෝගීහු කොරුද සුව කරනු ලැබුවා. அநேக முடவர்கள் சுகமாக்கப்பட்டார்கள். ඊට පස්සේ මොකක්ද දන්නවද කියන්නේ? அதுக்கு பின்பதாக என்னத்தை ඔන්න சொல்லுகிறது? බලවත් පදය. வல்லமையுள்ள 8වෙනි வார்த்தை. පදය. 8வது வார்த்தை. ඒ නුවර මහත් ප්‍රීතියක් அந்த වූයේ. பட்டணத்திலே மிகுந்த சந்தோஷம் ඇයි உண்டாயிற்று. දන්නවද? ஏன்? checkmate. அந்த இடத்துல ඒ ஆளுகை வந்தது. නුවර හිටපු රජාව පහ කරලා දැම්මා. அந்த இடத்துல இருந்த ராஜாவை ඒ නුවර துரத்தி விட்டார். තිබුණු රාජ්‍ය පහ කරලා அந்த දැම්මා. பட்டணத்துல ඒ இருந்த නගරේ ராஜ்யம் තිබුණු துரத்தப்பட்டது. යක්ෂයාගේ පාලන ඉවත් වෙලා දැන් දෙවියන් වහන්සේගේ පාලනය ආපුවම ප්‍රීතිය. அந்த ராஜ்யத்தின் ஆளுகை போய் மகிழ்ச்சி வந்தது. ඔබ දන්නවද මම ලංකාවේ සමහරක් තැන්වල සේවය කරලා තියෙනවා. நான் இலங்கை தேசத்திலே பல பிரதேசங்களில் අවුරුදු ஊழியம் දෙකක් දකුණේ මාතර හිටියා. அங்கே 2 வருடங்கள் மாத்திர பிரதேசத்தில் ඒ இருந்தேன். පැතිවල හරියට අන්ධකාරය තිබෙනවා. அந்த பிரதேசத்துல இருள்கள் මම இருக்கிறது. එක දෙයක් නෝට් කරා. ஒரு காரியத்தை பிடித்துக் கொண்டேன். ගෙවල් 10ක් ගත්තොත් 10 வீடு எடுத்தா ඒ ගෙවල් 10කට එක ගෙදරක හෝ දෙකක අනිවාර්යයෙන්ම අංශභාග රෝගියෙක් ඉන්නවා. 10 வீடு இருந்தா ஒரு வீட்ல 2 பேர் இருந்தா முடவர்கள் இருப்பார்கள். ඒ වගේම ලොකු වලව් ගෙවල් තියෙනවා. பெரிதான தோட்டத்தில் ඒ இருக்கிற හැම வீடுகள். වලව්වක්ම කැලෑ වැදිලා ගේ මැද අර හුඹස් හැදිලා තියෙනවා. அந்த பெரிதான வீடுகள் இருக்கிற இடத்துல பெரிய புற்று இருக்கிறது. ඒ ලොකු වලව් අවුරුදු ගානකට කලින් මහා පවුල්. பெரிய 1000 வருடத்துக்கு முன்பதாக හැබැයි பெரிதான පල්ලයට குடும்பம். ඔවුන්ගේ සමාජ කියලා වලව්වේ නම ගෙනියන්න ඉන්න එකම කෙනාට පිස්සු.
சில நேரம் அந்த குடும்பத்தை கொண்டு போக அந்த ஒரே மகனுக்கு பைத்தியம். හැම ගෙදරකම හූනියමක්. எல்லா வீட்டிலையும் சூனியங்கள். මිනිස්සු සමහර කල හූනියම් කළා හැම හුඟක් ගෙවල් වල ඉන්නවා කොරු ඉන්නවා මේ රෝද පුටු වල මිනිස්සු ඉන්නවා. எல்லா வீட்டுகளிலும் எப்படியாவது ஒருவர் முடவர்கள் இருப்பார்கள். බලන්න අපේ ලංකාවේ විවිධ කලාපයන් වල එක එක පාපයන් වලට ප්‍රසිද්ධයි. எல்லா பிரதேசங்களிலும் ஒரு பாவங்கள் ඔබ பிரசித்தமாக දන්නවද இருக்கிறது. වැඩිම ගණිකාවෝ ඉන්නේ කොහෙද කියලා? அநேக விபச்சார பெண்கள் எங்க இருக்கிறார்கள்? කොහෙද වෛශ්‍යාකම වැඩිම තියෙන්නේ? எங்க இலங்கை தேசத்துல விபச்சார பெண்கள் இருக்கிறார்கள்? මම එක දෙයක් ඔබට කාරණයක් තේරුම් කරලා දෙන්න හදන්නේ. කොහෙද ඉන්නේ? எங்க இருக்கிறார்கள் දන්නවද? தெரியுமா? දන්න කෙනෙක් ඉන්නවනම් කියන්න. අනුරාධපුරේ. அனுராதபுரத்துல ලංකාවේ වැඩිම වෛශ්‍යාකම මේ ගණිකා වෘත්තියේ තියෙන අනුරාධපුරේ. அனுராதபுரத்துல அங்கே விபச்சார பெண்கள் இருக்கிறார்கள். වැඩිම සමලිංගිකයෝ කොහෙද ඉන්නේ? ஓரின சேர்க்கை எங்க இருக்கிறது? කොහෙද? இலங்கை தேசத்துல සමලිංගික පාපේ වැඩිම වෙන්නේ කොහෙද? ஓரின சேர்க்கை எங்க இருக்கிறது? කොළඹ ඉන්නවා. නමුත් ඔබ දන්නවද වැඩිම ඉන්නේ නුවර? கண்டியிலே இருக்கிறார்கள் அநேக பேர். ඔව්. සමහර කලාපවල කුඩු වැඩිම සමහර වරදා තේරුම් ගන්න එපා. කොහෙන්ද අහුවෙන්නේ? குடு எங்க இருந்து அதிகமா ඇයි දන්නවද මේ හැම කලාපයක්ට ඉහළින්ම නපුරු ආත්මික කන්ට්‍රෝල් එකක් இந்த எல்லா பிரதேசங்களுக்கு மேல இருளின் ஆதிக்கத்தின் வல்லமை තියෙනවා. ඒ පළාත්වල අමුතු අන්ධකාරය. එක පළාතක් තියෙනවා. ඒ පළාතට ගියොත් හූනියම්. එතන ගියොත් කට්ටඩි. ඇයි දන්නවද ඒ පළාතේ එවැනි ආත්ම බලවත් ලෙස ක්‍රියා කරනවා. அந்த இடத்துல போனா சூனியங்கள் இருக்கிறது ஏனென்றால் அந்த இடத்துல அப்படிப்பட்ட ஆவிகள் හැබැයි செயல்படுது. දෙවියන් වහන්සේගේ පණිවිඩය යනකොට ஆனா தேவனுடைய வார்த்தை செய்தி போகிற பொழுது චෙක් මේට් அந்த இடத்துல செக்மேட் ஆக රාජ්‍ය වෙනස් වෙනවා. ராஜ்யம் மாறுகிறது. අන්ධකාර රාජ්‍යයට විරුද්ධව දෙවියන් වහන්සේගේ බලය ප්‍රකාශ වෙනවා. இருளின் ராஜ்யத்துக்கு விரோதமாக ஆண்டவருடைய வல்லமை செயல்படுகிறது. අපි ඒක නිසා තමයි උන්වහන්සේ ખાස්කම් කරන හතරවෙනි හේතුව. ஆண்டவர் அற்புதம் செய்கிற நான்காவது காரியம் යක්ෂයාගේ රාජ්‍යයට විරුද්ධව දෙවියන් වහන්සේගේ රාජ්‍ය ප්‍රකාශ කරා. பிசாசின் ராஜ்யத்துக்கு விரோதமாக ஆமென். தேவனுடைய ராஜ்யத்தை அறிக்கை හැබැයි பண்ணுவது. මේ ඔක්කොම ඔබේ ජීවිතේ කොහෙන්ද පටන් ගන්නෙ? இது எல்லாமே எங்க இடத்துல இருந்து உங்க எந்த இடத்துல இருந்து உங்க வாழ்க்கை ஆரம்பிக்கிறது? යේසුස් වහන්සේව විශ්වාස කරන තැනින් පටන් ගත්තොත් இயேசுவை விசுவாசிக்கிற இடத்துல இது ஆரம்பித்தா ඔබේ ජීවිතේ උන්වහන්සේගේ රාජ්‍ය පටන් ගන්නවා. உங்களுடைய வாழ்க்கையில ஆண்டு ராஜ்யம் පාලනය පටන් ගන්නවා. ஆளுகை வரப்போகுது. පාලකයා වෙනස් වෙනවා. ஆளுகை செய்கிறவன் மாற යහපත් පාලකයෙක් එන්න යනවා. நல்ல ஒரு ஆளுகை செய்ய බලවත් வரப்போகுது. පාලකයෙක් එන්න යනවා. வல்லமையான ஆளுகை செய்ய ඒ வரப்போகுது. පාලකයාණන් වහන්සේට ඔබගේ ජීවිතයත් එක්ක කරන්න බැරි දෙයක් නැහැ. அந்த ஆளுகை செய்யறோட கூட உங்க ஆமென். வாழ்க்கையில செய்ய முடியாத කී දෙනෙක් காரியங்கள் කියනවද ஒன்றும் මගේ இல்லை. ජීවිතේ මට දෙවියන් වහන්සේගේ හාස්කමක් අත්දකින්න என்னோட ඕනේ. வாழ்க்கையில ஆண்டவர் அற்புதத்தை செய்யும் என்று எத்தனை பேர் කී දෙනෙක් சொல்றீங்க? කියනවද උන්වහන්සේගේ බලවත් දේවල් මං අත්දකින්නට ඕනේ ஆண்டவர் நம்முடைய කියලා. வல்லமையான காரியங்களை நான் காண කී வேண்டும் දෙනෙක් என்று எத்தனை කියනවද பேர் ඔබ சொல்றீங்க? ඔබ සමහරකට අත්දැකලා නැතුව ඇති ඔබට මේක අලුත් ඇති අද විතර අද පළවෙනි වතාවට මේක අහනවා ඇති ඔබ කී දෙනෙක් කියනවද මට ඕනේ ඒ යේසුස් වහන්සේවත් හදා බලන්න. சில நேரம் நீங்க புதிதாக வந்திருக்கலாம் இதை நீங்கள் கண்டிராம இருக்கலாம். මම ඔබට நீங்க சொல்றீங்களா? කියන්න යේසුස් වහන්සේ කිව්වා ඔබ විශ්වාස කළොත් இயேசு சொன்னார் நீர் விசுவாசித்தால் ඔබ විශ්වාස කළොත් நீர் விசுவாசித்தால் ඔබ දෙවියන් වහන්සේගේ මහිමය දකින්න යනවා. தேவனுடைய மகிமை காண போகிறீர்கள். ඔබ අත්දකින්න යනවා. நீங்கள் காண போகிறீர்கள். අපි හැමෝම නැගිටිමුද?